ඔහු ජාතික මට්ටමේ ක්‍රීඩාව හදාගෙන අද තරගේ volleyball ශ්‍රී ලංකාවට වැදගත් දිනයක් ඇටියට නම් කරන්න පුළුවන්. මධ්‍යම ආසියානු පිරිමි වොලිබෝල් අභියෝග ශූරතා තරඟාවලිය 2023 දෙවන වරාවට පැවැත්වෙන්නේ ශ්‍රී ලංකාවේ. මුල් වතාවේ බංග්ලාදේශයේ පැවැත්වෙද්දී ශ්‍රී ලංකාව ජයග්‍රහණය වාර්තා කරගෙන අද අවසන් තරගයට මුහුණ දෙනවා උස්බෙකිස්තානය සමග. මේ තරඟාවලිය සංවිධානය කිරීමේදී ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ සමස්ත කණ්ඩායම වෙනුවෙන් එහි සභාපති ගරු කාංචන ජාරත්න මැතිතුමා විශේෂ කාර්යභාරයක් ඉටු කරා. මුලින්ම ඔබ පිළිගන්නවා බොහොම ස්තුතියි සෑහෙන ලොකු වැඩ කොටසක් කරලා අද සතුටින් ඉන්න පුළුවන්. ඔව් ඇත්තටම ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ හැටියට මේ වෙනකොට ජාත්‍යන්තර තරඟාවලි ගණනාවක් පහුගිය කාලේ සංවිධානය කරමින් තිබුණා වුවත් පසුගිය ආසන්න කාල සීමාව තුළ රටේ පැවතිච්ච යම් කරුණු කාරණා නිසා අපිට ගෘහස්ත ජාත්‍යන්තර තරඟාවලියක් අපිට පවත්වන්න පුළුවන්කම ලැබුණේ නැහැ. 2018 අවුරුද්දේ තමයි ඇත්තටම අවසාන වරට අපිට ගෘහස්ත ජාත්‍යන්තර තරඟාවලියක් ලංකාවේ පවත්වන්න පුළුවන්කම ලැබුණේ. ඉතින් වසර 5කට පසු අපේ ක්‍රීඩාලෝලී සිළු දිනාටම ක්‍රීඩාවට ආදරය කරන හැම දිනාටම මේ අත්දැකීම මේ හයිය ලබා දෙන්න හැකියවීම පිළිබඳව ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ හැටියට අපි සිළු දිනාටම ලොකු සතුටක් තියෙනවා කියන එක කියන්නට ඕන. විශේෂයෙන්ම ක්‍රීඩා අමාත්‍යකරු රොෂාන් රණසිංහ මැතිතුමාගේ අමාත්‍යාංශ ලේකම්තුමා වගේම අධ්‍යක්ෂ ජෙනරාල්තුමා විශාල සහයෝගයක් අපිට මේ තරඟාවලිය සංවිධානය කිරීම සඳහා අපිට ලබා දුන්නා. මේ තරඟාවලිය අපේ මෙතුමා පැහැදිලි කළා වගේම
පළවෙනි වතාවට බංග්ලාදේශයේ 2021 අවුරුද්දේ පවත්වනකොට ඒ ජයග්‍රාහකව බවට පත් වුණේ ශ්‍රී ලංකාව. ඉතින් අපි අභිමාණයෙන් ආඩම්බරයෙන් අපි දෙවනි වරට මොකද වසර දෙකකට සැරයක් තමයි මේ තරඟාවලිය පැවැත්වෙන්නේ. ඒ පැවැත්වෙන තරඟාවලියේ දෙවෙනි තරඟයේ අපි සත්කාරක රට හැටියට ශ්‍රී ලංකාවේ මේ තරඟාවලිය පැවැත්වෙනකොට අද අපිට අවසාන මහා තරඟයට එන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ නිසා අපි සියලු දෙනාගේම ලංකාවාසී සියලු දෙනාගේම බලාපොරොත්තුව මේ තරඟාවලිය ජයග්‍රහණය කරලා මේ අවසාන මහා තරඟය අපි උස්බෙකිස්තානයට විරුද්ධව තරඟ කරලා අපි ජයග්‍රහණය කිරීම සඳහා අපි සියලු දෙනාගේම බලාපොරොත්තුව. ඉතින් මේ කටයුතු සංවිධානය කරපු පිරිස හැටියට අපි අද ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනය ඉතාම ශක්තිමත් වැඩ කොටසක් කරමින් යනවා. අපි ජාත්‍යන්තරව අපේ දේශීය වශයෙන් තියෙන තරඟාවලිය අපි පාසල් වොලිබෝල් තරඟාවලිය පහුගිය කාලේ පවත්වලා අවසන් කළා. ඒ වගේම මේ වෙනකොට ජාතික තරඟාවලිය කටයුතු අපි ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම වෙරළ වොලිබෝල් තරඟාවලිය අපි අවසන් කරලා තිනවා. ඒ වගේම ජනාධිපති රන් කුසලාන තරඟාවලිය ආරම්භ කරන්න බලාපොරොත්තු අපි සූදානම්ෙන් ඉන්නවා මේ වෙනකොට. නිසා අපි සම්මේලනයක් හැටියට දේශීය වශයෙන් අපේ වගකීම් ටික ඉෂ්ට කරමින් යනකොට ජාත්‍යන්තර වශයෙන් අපේ ක්‍රීඩකීන්ට ඒ පළපුරුද්ද අත්දැකීම ලබා ගන්න මේ තරඟාවලිය අපි සංවිධානය කළා. ඉතින් මේ මෙවැනි තරඟාවලි සංවිධානය කිරීම තුළින් අපේ කලාපේ අනිකුත් රටවල් එක්ක තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවය සහයෝගය ඒ වගේම වොලිබෝල් ක්‍රීඩාව ඉස්සරහට ගෙනියන්න විශාල පිටුවහලක් වෙනවා කියන එක මේ වෙලාවේ බොහොම ගෞරවයෙන් කියන්නට ඕන. ඔබ හොඳ කණ්ඩායම් නායකයෙක්නේ. ඔබ ශ්‍රී ලංකා ජාතික ඔලිම්පික් කමිටුවේ උපසභාපති කෙනෙක් හැටියටත් වැඩ කරනවා. තවත් බොහෝ ප්‍රාදේශීය මට්ටමින් ක්‍රීඩා සංවිධානවලට නායකත්වය ලබා දෙනවා. ඇත්තටම අපට මේ සත්කාරක බව ලැබුණද අපි ඉල්ලුම් කරාද? ඇත්තටම මේ සත්කාරක භාවය දැන් අපේ කලාපේ මේ මධ්‍යම ආසියානු කලාපේ රටවල් වලට මේ යෝජනාව දීපුවාම අපි රටක් හැටියට අපි කිව්වා අපි සම්මේලනයක් හැටියට අපි කිව්වා අපි මේ තරඟාවලිය අපි සංවිධානය කරනවා අපිට දැන් ශක්තිය තියෙන එක සංවිධානය කරන්න. ඒ නිසා මේ සත්කාරකත්වය ශ්‍රී ලංකාවට දෙන්න කියලා අපි ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයට අපි තමයි ඉල්ලීම කරේ. ඒ ඉල්ලීමට හොඳ ප්‍රතිචාරයක් ලැබිලා තිනවා. විශේෂයෙන් මේ අනුග්‍රාහකයෝ ගැනත් කියන්නකෝ. මෙවැනි කාල සීමාවක මේ අසීරු කාල සීමාවක ඔබ මේ ලංකාවේ සිටින මුල් පෙළේ වොලිබෝල් අනුග්‍රාහකින් මේට සම්බන්ධ කරගෙන තිබෙනවා. ඇත්තටම අපි බොහොම සන්තෝෂයෙන් ප්‍රකාශ කරන්නේ දැන් DSI ආයතනයේ වසර 21ක් පමණ අපිත් එක්ක අත්වල බැඳගෙන වොලිබෝල් සම්මේලනයට උදව් කරනවා. ඒ වගේම ඩයලොග් ආයතනයේ අද මේ සියලු වැඩ කටයුතු වලට විශාල සහයෝගයක් අපිට ඩයලොග් ආයතනයේ ලබා දෙනවා. ඒ වගේම අපේ බීච් වොලිබෝල් තරඟාවලිය වෙනුවෙන් හැමදාම දායකත්වය දරන්නේ CW මැකී ආයතනය, මැක්සුඩ් ආයතනය, සන්කුයික් ආයතනය. ඉතින් ඒ ආයතන විශාල සහයෝගයක් අපිට ක්‍රීඩා අමාත්‍යාංශයේ පැත්තෙන් පැත්තකින් සහයෝගය අපිට ලබා දෙනකොට අනිකුත් සහයෝගයේ ප්‍රධාන වශයෙන් ඒ අනුග්‍රහක බව තුල ලබා දුන්නා කියන එක අපි බොහොම ගෞරවයෙන් මේ වෙලාවේ සිහිපත් කරනවා. ශ්‍රී ලංකාවේ මේ ගෘහස්ත වොලිබෝල් ඉදිරියට ගෙන යාමට දැන් ගාල්ලේ තිබෙන අපගේ අවස්ථාව, මහරගම තියෙන අවස්ථාව, මේ කොළඹ මේ තියෙන සුගතදාස ක්‍රීඩාංගණේ ඔබ හිතනවාද මේ හරහා ලැබෙන පරිචයත් එක්ක තව ප්‍රාදේශීය මට්ටමින් මෙවැනි ගෘහස්ත තරඟාවලි සංවිධානය කරන්න මේ ගෘහස්ත ක්‍රීඩාගාර ඉදිකිරීමේ වැඩපිළිවෙලක් පිළිබඳව ඔබගේ හිතේ තියෙනවද? නෑ, ඇත්තටම අපි දකිනවා මේ ජාතික මට්ටමේ ජාතික සම්මේලනයේ හැටියට ජාතික ක්‍රීඩාව අපි ඉස්සරහට ගෙනියන්න කටයුතු කරගෙන සංවිධානය කරගෙන යනකොට අපි දන්නවා මේක අපි ගම් වලින් බිහිවිච්ච ක්‍රීඩා කරපු ක්‍රීඩාවට ආදරය කරපු අය හැටියට වොලිබෝල් ක්‍රීඩාවේ හිටපු කෙනෙක් හැටියට අපි දකින්න එකම දේ තමයි ගම් මට්ටමින් මේක දියුණු කළ යුතුමයි. ඒ වගේම පාසල් මට්ටමින් මේක දියුණු කළ යුතුමයි. පාසල් දරුවට පාසලට සපෝට් එකක් දුන්නොත්, සහයෝගය දුන්නොත් තමයි අපිට ක්‍රීඩා සමාජයක් නියෝජනය කරන්න පුළුවන්, හොඳ ක්‍රීඩකයෙක් අපිට හොයාගන්න පුළුවන්කම ලැබෙන්නේ, හදාගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් ඒ නිසා අපි ලොකු උත්සාහයක යෙදෙනවා. අතරම මේ පවතින ආර්ථික අර්බුද, ඒ වගේම විවිධ ප්‍රශ්න ආශ්‍රය අපි විශාල මහන්සියක් දරනවා තරඟාවලි ගමට ගෙනියන්න. ඒ වගේම පුහුණු කඳවුරු ගමට ගෙනියන්න. දැන් පහුගිය කාලේ අපිට ජාතික ඔලිම්පික් කමිටුවේ සහයෝගයෙන් අපිට පුළුවන්කම ලැබුණා. රත්නපුරේ අපි ඒක පළවෙනි අවස්ථාව අපි පළවෙනි ප්‍රෝග්‍රෑම් එක අපි කළා රත්නපුරේ පින්ක් වොලිබෝල් වැඩසටහන. ඒ කියන්නේ කාන්තා සහභාගීත්වයේ වොලිබෝල් වෙනුවෙන් වැඩි කර ගැනීම. අපි මේ පැත්තට අපි දැන් ඊළඟ කුරුණෑගල දෙවෙනි එක පැවැත්වීම සඳහා අපි කටයුතු සූදානම් කරගෙන යනවා. ඒ වගේම දැන් තරුණ තරඟාවලියක් අපිට පහුගිය කාලේ අපි ජාතික තරඟාවලිය, ඒ වගේම වෙරළබඩ තරඟාවලිය, ඒ වගේම ජනාධිපති රන් කුසලාන තරඟාවලිය වගේ තරඟාවලිය අපි සංවිධානය කරගෙන යනකොට අපි මෙවර අපි ඉලක්ක කරලා තියෙනවා
තරුණ තරඟාවලියක් අපි දේශීය වශයෙන් තරුණ තරඟාවලියක් පැවැත්වීම සඳහාත් අපේ අවධානය ලක් වෙලා තියෙනවා. මේනකොට අපි සඳහා අනුග්‍රාහක බෞද්ධයෙක් එක්ක සම්බන්ධ වෙමින් සාකච්ඡා කරමින් යනවා. අපි විශ්වාස කරනවා නුදුරේම අපිට ඒ අවස්ථාවත් අපිට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම අපේ යෝජනා හැටියට අපි ගරු ක්‍රීඩා ඇමතුමාට අපි ලබා දීලා තියෙනවා සමහර ක්‍රීඩාගාර දිස්ත්‍රික්කවල තියෙනවා. ඒවා වොලිබෝල් වලට තව තවත් ඉස්සරහට ගෙනියන්න ගමේ මේ ප්‍රදේශයේ ඉන්න අයට සම්බන්ධ වෙලා කටයුතු කරන්න පුළුවන් ආකාරයට විවෘත කරලා දෙන්න කියන ඉල්ලීමත් අපි ගරු ඇමතුමාගෙන් මේ නෝට ඉල්ලීම් කළා තියෙනවා. ඉක්මන් පිළිතුරක් බලාපොරොත්තුවක් කෙටි පිළිතුරක්. දැන් මහේල ඉන්දීවර විදේශීය ක්‍රීඩා සමාජවලට ක්‍රීඩා කරනවා. එවැනි වැඩපිළිවෙලක් පිළිබඳව ඔබගේ යටිහිතේවත් තියෙනවද? ඔව් ඇත්තටම අපි අභිමාණයෙන් කියන්න ඕන අපිට ඉන්න විශාල සම්පතක් තමයි මහේල ඉන්දීවර. පළවෙනි වතාවට තමයි එතුමා යුරෝප් තරඟාවලියට ශ්‍රී ලාංකිකයෙක් හැටියට එතුමාට සහභාගී වෙන්න පුළුවන්කම ලැබුණේ. ඒ ඇත්තටම එතුමාගේ තියෙන අතිදක්ෂතාවය නිසාමයි. ඒ නිසාම තමයි අපි මේ තරඟාවලිය සඳහාත් අපි විශේෂයෙන්ම එතුමාට කතා කරලා අපි එතුමාගේ ක්‍රීඩා කරන ක්‍රීඩා සමාජයට කතා කරලා අපි එතුමාව මේ තරඟාවලියට සම්බන්ධ කර ගැනීම සඳහා ලංකාවට ගෙන්න ගත්තා. ඉතින් අපි ඒක ලබාපු ජයග්‍රහණයක් හැටියට දකිනවා. ඒ වගේම තමයි අපි අනිකුත් තව ක්‍රීඩකයෝ ගණනාවක් මේ වෙනකොට විදේශීය තරඟාවලි සඳහා විදේශීය ක්‍රීඩා සමාජය නියෝජනය කරමන දැන් තරුෂ ක්‍රීඩා කරනවා ඩුබායි වල ඒ වගේම මාලදිවයිනේ තව කීප දෙනෙක් ක්‍රීඩා කරනවා ඒ වගේම තායිලන්තයේ ක්‍රීඩා කරනවා. ඉතින් ඒ නිසා ඒ අය ගොඩක් වෙලාවට අපිට ඉඩකඩ ගොඩක් වෙලාවට ඇරිලා තිබුණත් දැන් ක්‍රමක්‍රමයෙන් ඒ අවස්ථාව අපිට ලැබෙමින් පවතිනවා. ඒකට විශාල හයියක් වෙනවා මෙවැනි තරඟාවලි සංවිධානය කිරීම. මොකද ඒ තුලින් තමයි අපේ තියෙන අයගේ දක්ෂතාවය ලෝකයට පෙන්නලා අපිට වටිනාකමක් හදාගන්න පුළුවන්කම ලැබෙන්නේ. බොහොම ස්තුතියි ගරු කාංචන ජයරත්න මැතිතුමනි. ජාතික ක්‍රීඩාවට ඔබ විශාල හයියක්, ඔබ හොඳ කණ්ඩායම් නායකයෙක්. අපි සුබ පතනවා ඔබටත් ශ්‍රී ලංකා වොලිබෝල් වලටත්. බොහොම ස්තුතියි ඔබ සියලුදෙනාටම. සුබ සන්ධ්‍යාව සූදානම් ආරම්භ කිරීම සඳහා මධ්‍යම ආසියානු වොලිබෝල් තරගමාලාව යටතේ අවසන් මහා තරගය ප්‍රබල උස්බෙකිස්තාන කණ්ඩායමට එරෙහිව ශ්‍රී ලංකා කණ්ඩායම අතර අද දිනේදී පැවතියා. සෞදි අරාබියානු කණ්ඩායමට එරෙහිව ඇෆ්ගනිස්තාන් කණ්ඩායම අතර තරගය තුන්වැනි ස්ථානයේ තේරීම සඳහා ඒ ජයග්‍රහණය ඇෆ්ගනිස්තාන කණ්ඩායම තම පහසුවෙන් ලබා ගත්තා. බලාපොරොත්තු නොවූ ප්‍රහාරයක් එල්ල කරා කිව්වොත් නිවැරදි ඇෆ්ගනිස්තාන ක්‍රීඩකයන් සෞදි අරාබියානු කණ්ඩායමට එරෙහිව වට 3-0ක පහසු ජයග්‍රහණයක් ලබා ගනිමින් ඇෆ්ගනිස්තාන කණ්ඩායම තමන්ගේ ස්ථානය තහවුරු කරගනු ලැබුවා. මින් අනතුරුව ආරම්භ වීමට නියමිතයි මධ්‍යම ආසියානු වොලිබෝල් තරගමාලාවෙහි කවුරුත් බලන් සිටින කාගෙත් අවධානයට ලක්ව තිබෙන්නා වූ වැදගත්ම තරගය මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරයන් කවුරුන්ද යන්න තීරණය කරන්නා වූ අවසන් මහා තරගය ප්‍රබල උස්බෙකිස්තාන කණ්ඩායමට එරෙහිව සත්කාරක ශ්‍රී ලංකා කණ්ඩායම අතර. ඉතින් මේ කණ්ඩායම් දෙකම ගැන සඳහන් කරද්දී මේ ඔබට දක්නට ලැබෙන්නේ තරඟාවලියේ ලකුණු සටහන්. ඒ තුළ ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 13ක් ලබාගෙන ඉදිරියේම සිටිනවා. උස්බෙකිස්තාන කණ්ඩායම ලකුණු 12ක් ලබාගෙන ඉදිරියේ. කණ්ඩායම් දෙකේම විශේෂත්වය නම් උස්බෙකිස්තානය හා ශ්‍රී ලංකා කණ්ඩායම යන කණ්ඩායම් දෙකම එක් තරගයක් පමණයි තරඟමාලාව තුළ පරාජයට පත් වුණේ. තරග 4 බැගින් කණ්ඩායම් දෙකම ජයග්‍රහණය කරනු ලැබුවා. ඒ වගේම සිහිපත් කරන්න ඕනේ උස්බෙකිස්තානය හා ශ්‍රී ලංකාව අතර තරගය තුළදී ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව වට 3-2ක තියුණු ජයග්‍රහණයක් ලබා ගත්තා උස්බෙකිස්තාන ක්‍රීඩකයන්. ශ්‍රී ලංකාව අංක 1 උස්බෙකිස්තානයේ අංක 2 ස්ථානයේ රැඳී සිටින්නේ ලකුණු සටහන තුල. නමුත් අවසන් මහා තරගය තුල කෙසේ වේවිද යන්න අපට තව ස්වල්ප මොහොතකින් දැක බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ලෝක ශ්‍රේණිගත කිරීම ගැන කටයුතු කන්දා කිරීමේදී ශ්‍රී ලංකා කණ්ඩායම මේ වර්තමාන ලෝක ශ්‍රේණිගත කිරීම තුල සිටින්නේ 67 වන ස්ථානයේ. ඒ වගේම උස්බෙකිස්තාන කණ්ඩායම මේ වෙනකොට සිටින්නේ 86 වන ස්ථානයේ. නමුත් කණ්ඩායම් දෙක ශ්‍රේණිගත කිරීමෙහි ඒ ආකාරයෙන් අංක දරුවද ඒවා අංකයන්ට පමණක් සීමා වන බව අපි මොවුන්ගේ මූලික වටේ තරඟවන්වලදී දුටුවා. මොකද උස්බෙකිස්තානයේ සහ ශ්‍රී ලංකාව කියන කණ්ඩායම් දෙකම තම සමබර කණ්ඩායම් දෙකක් කිව්වොත් නිවැරදි. මේ ශ්‍රී ලංකා කණ්ඩායම අවසන් මහා තරගය දක්වා පැමිණි ගමන් මඟ ප්‍රථම තරගයේ සෞදි අරාබියාවට එරෙහිව ජයග්‍රහණය ශ්‍රී ලංකාව වට 3-0ක පහසු ජයක්. නේපාලයට එරෙහිව වට 3-0ක පහසු ජයක්. මේ තරගාවලියේ එකම පරාජය ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගත්තේ මේ උස්බෙකිස්තාන කණ්ඩායමට එරෙහිවයි. ඒ තාමත් උණුසුම් තරගයක් එදා ක්‍රියාත්මක වුණා. වට 3-2ක පරාජයක් එදා ශ්‍රී ලංකාවට හිමි වුණා උස්බෙකිස්තානයේ හමුවේ. ඉන් අනතුරුව ඇෆ්ගනිස්තාන කණ්ඩායම සහ බංග්ලාදේශ යන කණ්ඩායම් වට 3-1 බැගින් තම පහසෙන් පරාජය කරා ශ්‍රී ලංකා කණ්ඩායම. එලෙස තරගාවලියට මුහුණ දෙමින් ඔවුන් මේ වෙනට අවසන් මහා තරගයට පැමිණ තිබෙනවා. උස්බෙකිස්තානයත් ඒවා හා සමානමයි. ඔවුන් ඇෆ්ගනිස්තානය තමගේ තරගාවලිය ආරම්භක තරගය තුළ ඇෆ්ගනිස්තානය හමුවේ ඔවුන් පරාජයට පත් වෙනවා වට 2-3ක් ලෙස. තම උණුසුම් තරගයක් එදා ක්‍රියාත්මක වුණා මේ තරග මාලාව ආරම්භ කරමින්. නමුත් ඉන් අනතුරු ඔවුන්
ඔවුන්ගේ ආයුධ ක්‍රියාත්මක කරෙව්වා. ඔවුන්ගේ උපක්‍රම ක්‍රියාත්මක කරෙව්වා. සෞදි අරාබියාවට එරෙහිව තාම 5 වෙනි වට 3ට බිඳුවක ජයක් ශ්‍රී ලංකාව හමුවේ උණුසුම් තරගයේ මේ තරග මාලාවේ තිබුණු 3ට 2ක උණුසුම් ජයග්‍රහණයක් ඔවුන් සතු කරගත්තා. බංග්ලාදේශය හමුවේ වට 3ට 1ක පහසු ජයක් සහ ඊයේ දිනේදී නේපාලය වට 3ට බිඳුවකින් පහසෙන් පරාජය කරමින් ඔවුන් සුසුකම් ලැබුවා අවසන් මහා තරගය සඳහා. ඉතින් උස්බෙකිස්තානය ශ්‍රී ලංකාවත් අතර අවසන් මහා තරගයේ මධ්‍යම ආසියානු වොලිබෝල් තරගාවලිය මෙලෙස ආරම්භ වීමට නියමිතයි. මා සමග සිටිනවා නිමල්. ඉතින් නිමල් මේ අවසන් මහා තරගය ගැන ඔබගේ අදහස් කොහොමද? ඔව් හංසන ශ්‍රී ලංකා කණ්ඩායම ගෘහස්ස ක්‍රීඩා පිටියට අවතීර්ණ වෙලා තිබෙන්නේ. අද ශ්‍රී ලංකා කණ්ඩායමේ නිත්‍ය නායකයා දීප්ති රොමේෂ් ක්‍රීඩා කරන්නේ නැහැ. ඊයේ පැවති තරගයකදී පාදයේ ආබාධයට ලක්වීම නිසා ඒ වෙනුවට නායකත්වයේ දරන්නේ ලසිදු මෙත්මාල්. ශ්‍රී ලංකා කණ්ඩායමේ අංක 3 ක්‍රීඩකයා හැටියට ක්‍රීඩා කරන මේ ශ්‍රී ලංකා කණ්ඩායම ඔබ දකින්නේ පෙර පුහුණුවීම් වල යෙදෙන ආකාරය. අංක 3 ආයේෂ්, අංක 4 තරිඳු, අංක 7න් ක්‍රීඩා කරන ඉසුරු, අංක 8න් වසන්ත, අංක 9න් ලසිදු මෙත්මාල් නායක, අංක 10න් පරත්, අංක 11න් මලීෂ පන්දු ඔසවන්න, අංක 12න් ශානක, අංක 13 රුචිර, ක්‍රීඩාංක 14න් ලිබරෝ ක්‍රීඩක මනෝජ්, අංක 16 ෂෙහාන්, තවත් ලිබරෝ ක්‍රීඩකෙක් සිටිනවා අංක 17 සාගර. ඒ වගේම කණ්ඩායමට ඇතුළත් වී තිබෙනවා දීප්ති රුමේෂ් අද ක්‍රීඩා කරන්නේ. ඊට පස්සේ මහේල ඉන්දීවර ක්‍රීඩා කරනවා. ශ්‍රී ලංකා කණ්ඩායම මා පෙර සඳහන් කරා මේ තරග මාලාවේ පරාජය ලැබුව එකම තරගය බවට පත් වුණේ උස්බෙකිස්තාන් කණ්ඩායමට එරෙහිව. කණ්ඩායම් දෙකම ඉතාමත් සමබරයි. මේ ඔබට දක්නට ලැබෙන්නේ කලින් තරගයේ උස්බෙකිස්තානයේ එරෙහිව ශ්‍රී ලංකා කණ්ඩායම අතර පැවති. මහිල ඉන්දීවර විශාල උත්සාහයක් දැරුවා ශ්‍රී ලංකා ලකුණු පුර ක්‍රියාත්මක කරවමින් මේ තරගය තුල යම්කිසි වෙනසක් සිදු කිරීමට. ප්‍රථම තරග වටය, දෙවන තරග වටය, තුන්වන තරග වටය, සිව්වන තරග වටය, පස්වන තරග වටය යන වට 5ක් දක්වා මේ තරගය දිව ගියා. නමුත් අපි දුටුවා දීප්ති රොමේෂ්ගේ ආබාධයත් එක්තරා විදිහක අවාසිදායක අවස්ථාවක් බවට පත් වුණා ශ්‍රී ලංකා කණ්ඩායමට. උස්බෙකිස්තාන කණ්ඩායම වෙනුවෙන් කණ්ඩායම් නායකයා සොබරව්, ඒ වගේම සාසාබෙක්, අසීක්ස් බෙක් වැනි ක්‍රීඩකයන් ඉතාමත් ඉහළ දක්ෂතා පෙන්නුම් කරා මේ තරගය තුලදී. ඒ තරගයේ විශේෂ අවස්ථා තමයි ඔබට දක්නට ලැබෙන්නේ. දීප්ති රොමේෂ් එම තරගයට ක්‍රීඩා කිරීමෙන් අනතුරුව ආබාධයට ලක් වූ ක්‍රීඩකයා. මහිල ඉන්දීවර ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් විශාල සේවයක් කරමින් සිටිනවා මේ වෙනවිට. අපි දුටුවා මලීෂ යම් තාක් දුරක පසු බැසීමකින් යුක්තව තමයි ක්‍රීඩා කරේ උස්බෙකිස්තාන් තරගය තුලදී. අසස් බෙක් අනිවාර්යයෙන්ම කෙටිපන්දු ප්‍රහාරකයා අද මේ අවසන් මහා තරගය තුල ශ්‍රී ලංකා කණ්ඩායම උස්බෙකිස්තානය හමුවේ ප්‍රබල අභියෝගයට ලක් වෙන ක්‍රීඩකයා බවට පත් වෙනවා ඇති. මේ ක්‍රියාත්මක වන්නේ සිව්වන තරග වටය තුල උස්බෙකිස්තාන ක්‍රීඩකයන්ගේ ක්‍රියාත්මක වීම. ශ්‍රී ලංකා කණ්ඩායමට හැකියාවක් ලැබුණා සිව්වන තරග වටය තුල තරගයේ ආක්‍රමණය තමන් දෙසට ලබා ගැනීමට. නමුත් උස්බෙකිස්තානය තමන්ට අවශ්‍ය මොහොතේ ක්‍රියාත්මක වුණා සිව්වන තරග වටය තුලදී ශ්‍රී ලංකාවට එරෙහිව. ලසිදු මෙත්මාල් ශ්‍රී ලංකා කණ්ඩායමේ අධ්‍යක්ෂින් බහුල ක්‍රීඩකයෙක්. අපි දුටුවා උස්බෙකිස්තාන ක්‍රීඩකයන් විශාල වශයෙන් ඔවුන්ගේ කෙටිපන්දු පහරවල් යොදවා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව ආවරණ පැමිණීමට පෙර ආතුව. සිව්වන තරග වටේ ලෙසින් ඔවුන් ජයග්‍රහණයෙන් අනතුරු පස්වන තරග වටේ දක්වා තරගය ගෙන යාමට සිදු වුණා. පස්වන තරග වටේ තුලදී තරගයේ මුල් භාගය තුල ශ්‍රී ලංකා ක්‍රීඩකයන් යම්කිසි ආකාරයක පෙරමුණක් ලබාගෙන ඉදිරියට පැමිණියා. මහිල ඉන්දීවරගේ වේගවත් පහරවල් මේ සියල්ලත් එක්කම ඉදිරියට පැමිණියා. අවසාන භාගය වන විට උස්බෙකිස්තාන ක්‍රීඩකයන්ට හැකියාව ලැබුණා තරග වටය තමන් සතු කරගැනීමෙන් තරගය තමන් දෙසට දෝලනය කිරීමට. අවසානයේ වෙන විට දීප්ති රොමේෂ් ශ්‍රී ලංකා කණ්ඩායම් නායකයා ක්‍රීඩා පිටින් වෙතටගෙන විවේක ගැනීමට සිදු වුණා ශ්‍රී ලංකා ක්‍රීඩකයන්ට ශ්‍රී ලංකා කළමනාකාරීත්වයට. මොකද ඔහුගේ ආසා ඒ අනුව වට 3ට 2ක් ලෙස තම තියුණු තරගයකින් ජයග්‍රහණය තමන් සතු කර ගැනීමට හැකියාව ලැබුණා උස්බෙකිස්තාන ක්‍රීඩකයන්ට. උස්බෙකිස්තානය ශ්‍රී ලංකා කණ්ඩායම සමග තරඟ වදින ආකාරය උස්බෙකිස්තානයේ බොහෝ විට වොලිබෝල් ක්‍රීඩාවේ මූලික සිද්ධාන්ත මනාව උපයෝග කරගන්න ආකාරයක් අප දකිනවා. ශ්‍රී ලංකා කණ්ඩායමත් එසේමයි. ඒ නිසා මේ තරඟය ඉතාමත් උසස් ගණයේ
අපූර්ව තරගයක් නරඹීමේ හැකියාව අපට ලැබෙනවා. මේ තරගමාලාව ආරම්භ වුණේ 2021 වසරේදී. ඒ වසරේදී මුලින්ම ශූරතාවේ දිනාගත්තේ ලාසින්දු මෙත්මාල් නායකත්වයේ දරු ශ්‍රී ලංකා කණ්ඩායම් බව අප මතක් කරනවා. ඊට පස්සේ මේ තරගමාලාව මෙන්න දෙවන වරටයි දැන් අද මේ ක්‍රීඩා පිටියේදී පැවැත්වන්නේ. අලුතගෙන මනමාලි එහෙන් ගෙනාවෝ රසට රසක් දමාලා පදමට රස බලාලා කරයි කුකරිකම් ගමේ ලඳුන්දෝ නගරේ ලඳුන්දෝ ආහාර පිසින තැන මෙද පෑහෙන කුමක්දෝ දහස කුමක්දෝ රුණු ෆුඩ්ස් අපේම රටේ රස සුවඳ. සම්භාවනීය අමුත්තන් වරින් වර ක්‍රීඩා ගාරයට නැත්නම් ක්‍රීඩා පිටියට කැඳවාගෙන යන ආකාරය අප දකින්නේ the sports at සහ the papare.com එකතුව දින 6ක් පුරා මේ අපූර්ව කාර්යය ක්‍රියාත්මක කරන්නේ. මේ දැන් සම්භාවනීය අමුත්තන් ක්‍රීඩා ගාරයට නැත්නම් ක්‍රීඩා පිටියට රැඳවාගෙන යන ආකාරය උඩරට නර්තන ශිල්පීන් කැටුව. ක්‍රීඩා අමාත්‍යාංශ අධ්‍යක්ෂ ජෙනරාල් එවැගේම වොලිබෝල් සම්මේලනයේ සභාපතිතුමා කාංචන ජයරත්න මැතිතුමා ඇතුළු සම්භාවනීය අමුත්තන් මේ සෙමෙන් පියමන් කරන්නේ. අද ප්‍රධාන ආරායිත අමුත්තා හැටියට සහභාගී වෙනවා ක්‍රීඩා හා යෞවන කටයුතු රාජ්‍ය අමාත්‍ය රෝහණ දිසානායක මැතිතුමන්. එතුමාව මෙසේ බොහොම ආඩම්බරයෙන් ගෞරවයෙන් පිළිගෙන ක්‍රීඩා පිටියට දැන් අවතීර්ණ කරනවා. මධ්‍යම ආසියානු පිරිමි වොලිබෝල් ශූරතා තරගාවලියේ අද පිරිමි වොලිබෝල් ශූරතා තරගමාලාවේ අවසන් තරගයේ අවසාන තරගයේ පැවැත්වෙන්නේ ශ්‍රී ලංකා ජාතික වොලිබෝල් කණ්ඩායම සමගින් උස්බෙකිස්තාන් ජාතික වොලිබෝල් කණ්ඩායම සමත් වුණා. එබනම් සපමිනි මේ විශේෂ සම්භාවනීය අමුත්තන් අවසන් තරගයේ තරග වදින කණ්ඩායම් දිත්වයට සුබ පැතුම් එක් කරන්නටයි මේ සූදානම. Ladies and gentlemen, we are about to begin the final match of the Central Asian Men's Volleyball Challenge Cup Colombo 2023. And before we commence the match, we are about to invite our distinguished guest for the team introduction. මෙවිනෙන් ඉතාමත් ගෞරවයෙන් යුතුව ආරාධනා කරනවා දිනේ ප්‍රධාන ආරාධිත අමුත්තා වශයෙන් සපමිනි ගරු ක්‍රීඩා රාජ්‍ය අමාත්‍ය රෝහණ දිසානායක මහතාට ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ ගරු සභාපති ජාතික ඔලිම්පික් කමිටුවේ ගරු උපසභාපති සබරගමුව පළාත් සභාවේ ගරු සභාපති කාංචන ජයරත්න මහතාට ක්‍රීඩා අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය ෂෙමල් ෆර්නෑන්ඩෝ මහතාට මධ්‍යම ආසියානු වොලිබෝල් සංගමේ ගරු සභාපති මොහමඩ් ලතිෆ් මහතාට ජාතික ඔලිම්පික් කමිටුවේ ගරු බාණ්ඩාගාරික ගාමිණී ජයසිංහ මහතාට එවැගේම ඩයලොග් ආසියාටා ජ්‍යෙෂ්ඨ කළමනාකරු ප්‍රශාන්ත් කොස්තා මහතාට දී සැම්සන් සහ පුත්‍ර සමාගමේ ගරු අධ්‍යක්ෂ අසංක රාජපක්ෂ මහතාට ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරුන් වන සංජීව මැදවත්ත මහතාටත් ප්‍රියන්ත වීරසූරිය මහතාටත් ජාතික වොලිබෝල් සම්මේලනයේ හිටපු ලේකම් අද්මිරාල් දයාස් සඳගිරි මහතාටත් ඉතාමත් ගෞරවයෙන් යුතුව මේ මොහොතට ආරාධනා කරනවා. And I cordially invite our distinguished guest, our chief guest, Honorable Rohana Disanayaka,
State Minister of Sports and Youth Affairs, Honorable Kanchana Jayaratna, President of Sri Lanka Volleyball Federation, Vice President of National Olympic Committee of Sri Lanka and Chairman of Sabaragamu Provincial Council, Dr. Shemal Fernando, Director General of Sports, Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association, Mr. Gamini Jayasinghe, Treasurer of National Olympic Committee of Sri Lanka, Mr. Prashant Costa, Senior Manager Dialogue Asiata PLC, Mr. Asanka Rajpaksha, Director of D. Sampson and Sons Private Limited, Senior DIG Sri Lanka Police, Sanjeeva Madhavatta, Senior DIG Sri Lanka Police, Priyantha Veerasurya, and last but not least, Admiral Dayas Sandagiri, former General Secretary of Sri Lanka Volleyball Federation, for the team introduction. The two teams and the match officials will now be introduced to our distinguished guests. සපවිනි සුවිශේෂී ආරාධිතයින් උස්බෙකිස්තාන් ජාතික වොලිබෝල් කණ්ඩායමට පළමුව සුභාශිංසන පිරිනමමින් ඉනාතුරු අවසන් තරගයේ විනිශ්චය කරන ජාත්‍යන්තර විනිශ්චය මණ්ඩලයට මේ අවසන් තරගයේ වෙනුවෙන් සූදානමට තම හෘදයාංගම ස්තුතිය පිරිනමමින් අනතුරුව සත්කාරක දේශීය හැටියට තවමත් මෙහි ශූරයන් හැටියට කිරුළු පලන් ශ්‍රී ලංකා වොලිබෝල් කණ්ඩායමට තම සුභාශිංසන පිරිනමන මොහොතයි මේ. සභාවනි අමුත්තන්ට මේ වෙනුවෙන් සහභාගී වීම පිළිබඳව සූතිය පිරිනමමින් අපි අවසන් තරගය ආරම්භ වන්නට මත්තෙන් කණ්ඩායම් දෙකට තම අවසන් ඇඟ උණුසුම් කිරීමේ පුහුණු සැසියට ආරාධනා කරමු. එමනම් වොලිබෝල් ක්‍රීඩාවට හිතති ජාතික ක්‍රීඩාව ජාත්‍යන්තරයේ ජය ගන්නා වූ මොහොතේ ඒ වෙනුවෙන් අත්වල් බැඳගත් ආදරණීය ප්‍රේක්ෂක ඔබට ආරාධනා කරනවා තවත් උණුසුම් වොලිබෝල් තරගයක අවසන් මහා තරගය සජීවීව අත්විඳින්නට එකතු වන්නට. Ladies and gentlemen, stay tuned for the final match of Central Asian Men's Volleyball Challenge Cup Colombo 2023, and at 4 p.m. we will begin the final match between Uzbekistan and the host nation Sri Lanka. So stay tuned. සූදානම් මධ්‍යම ආසියානු වොලිබෝල් තරඟ මාලාවෙහි අවසාන මහා තරගය මෙලෙස ක්‍රීඩා පිටියේ ආරම්භ වීමට තරගය ආරම්භ වීමට මත්තෙන් අපි මද විරාමයකට එකතු වෙමු. පිෂ්ඨ පැල්ලම් වලට ඇමයිලේස්, ප්‍රෝටීන පැල්ලම් වලට ප්‍රෝටියේස්, මේද පැල්ලම් වලට ලයිපේස්, ත්‍රිත්ව එන්සයිම ක්‍රියාකාරීත්වයෙන් සියලු පැල්ලම් ඉවතට බබල් වොෂින් පවුඩර්. Machang, if it's getting stuck, then what's the point of unlimited? Just use my hotspot and go live. A seamless connectivity is needed for a truly unlimited experience. Dialogue, the truly unlimited experience in Sri Lanka. Never have I ever used a neighbor's Wi-Fi. Dialogue power plan. My data doesn't expire, Kevin. Never been called cheap. Power plan. I share my data. Never peeped into a stranger's YouTube. Power plan. Unlimited YouTube. Never have I left missed calls. Power plan. Unlimited calls. Never restarted my phone. Power plan. I get the latest smartphones with discount. Power up with the all-new Dialogue Power Plan starting at 600 rupees. The best mobile postpaid plans in Sri Lanka. My data is expiring tomorrow. Let's do movie marathon. Kevin, my Dialogue power plan lets me carry unused data to the next month for free. It doesn't expire like donuts. Get the all-new Dialogue Power Plan, the best postpaid plans in Sri Lanka. ඉවත්වන කුණු යළි රෙදි පිළි මත තැන්පත්වීම වලක්වන ඇන්ටි රීඩපොසිෂන් පොලිමර් තාක්ෂණයෙන්
bubble washing powder. ඔහු ජාතික මට්ටමේ ක්‍රීඩාව ශ්‍රී ලංකාව වෙනුවෙන් නියෝජනය කරලා අද පරිපාලකයෙක් හැටියට විශාල කාර්යභාරයක් සෑහෙන කාලයක සිට සිදු කරනවා. ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ මහලේකම් නාලක අපත් සමග ඉන්නේ. බොහොම ස්තුතියි නාලක මහත්මයා අපිත් එක්ක එකතු වුණාට තරඟාවලියේ අත්දැකීම අපත් සමග බෙදා ගන්නකො. අතෝෂයෙන් මෙම තරඟාවලිය අපි ශ්‍රී ලංකාවේ පවත්වන්න ඉල්ලීමක් කළේ අපේ ක්‍රීඩාව පසුගිය වර්ෂ කීපය තුළ යම් තරඟ නොපැවැත්වීමේ තත්ත්වයක් තිබුණා. ලංකාවේ තිබුණු ආර්ථික ප්‍රශ්නයත් ඒ වගේම කොවිඩ් ප්‍රශ්නයත් එක්ක අවුරුදු 3ක් පමණ. ඒ නිසා ඒ තුලින් අපිට යම් අපහසුයක් වුණා අපේ රෑන්කින් වල උඩට යන්නත් එක්කම මේ ලංකාව තුළ තරඟාවලි ප්‍රචලිත කරන්නත්. ඒට හේතුවක් වශයෙන් අපි ආසියානු සම්මේලනයේත් මධ්‍යම ආසියානු සම්මේලනයේත් ඉල්ලීමක් කළා මධ්‍යම ආසියානු ශූරතාවයේ ශ්‍රී ලංකාවට ලබා දෙන්න කියලා. ඒ ප්‍රතිඵලයක් වශයෙන් අපිට මේ තරඟාවලිය පැවැත්වීමට අවස්ථාව ලැබුණා. විශේෂයෙන් ඔබලගේ ඒ කොටස ඉතාමත් හොඳින් සිදු කරන බවක් පෙනී යනවා. ශ්‍රී ලංකාව පිළිබඳ විශ්වාසයක් පවතිනවා. මේ තරඟාවලිය සංවිධානය කරලා මේ දැන් අවසන් තරඟයට පැමිණලා තියෙන අවස්ථාවේ මේ තරඟාවලිය හරහා ශ්‍රී ලංකාවට ලැබිච්ච වාසිය එහෙම නැත්නම් අත්දැකීම හොඳ අත්දැකීම ඔබ දකින්නේ කොයි ආකාරයකටද අපිත් එක්ක බෙදා හදා ගන්න? එතකොට පසුගිය වර්ෂවල අපේ කණ්ඩායමට තිබුණු තරඟ ප්‍රමාණය හුඟක් අඩු වුණා. ඉතින් අත් වශයෙන් මේ ලීග් තරඟාවලියක් පැවැත්වීම තුළින් අපිට හැකි වුණා රටවල් 5ක් සමග තරඟ වදින්න. ඒක මම හිතන්නේ අපේ ක්‍රීඩකයෝ විසිරලා හිටපු ක්‍රීඩකයෝ එක්තැන් කරලා ඒ අය මේ තරඟාවලියට පුහුණු කරලා ඒ පුහුණු කිරීම තුළින් ලබාගත් දක්ෂතාවයන් රටට ලෝකයට එළි දක්වන්න හොඳ අවස්ථාවක් වුණා. විශේෂයෙන්ම ආසියානු කලාපයේ රටවල් වලට අපේ කණ්ඩායමේ වර්තමාන තත්ත්වය අපේ කණ්ඩායම දැන් සිටින තත්ත්වය පිළිබඳව අපිට එළි දැක්වීමක් කරන්න අවස්ථාව ලැබුණා. ඒක මම හිතන්නේ සියලුම මධ්‍යම ආසියානු සානිකුත් ආසියානු රටවල් පිළිගන්නවා අපේ ශ්‍රී ලංකා කණ්ඩායම ජ්‍යෙෂ්ඨ පිරිමි කණ්ඩායම විශේෂයෙන් හොඳ දක්ෂතා අතර ඉන්නවා කියන එක. විශේෂයෙන් ශ්‍රී ලංකා වොලිබෝල් සංවේලනය හොඳ සංවිධාන ශක්තියක් ඇති ආයතනයක් හැටියටත් ප්‍රචලිත වෙනවා. විශේෂයෙන් මේ කලාපේ මේ මෙවැනි තරඟාවලියක් හරහා විශේෂයෙන් නිලධාරීවරුන්ට ලැබෙන ඒ අත්දැකීමත් පිටරට නොගිහින් ජාත්‍යන්තර මට්ටමේ තරඟාවලියකට මෙහි සම්බන්ධ වෙලා ඒ කොටස පිළිබඳවත් අවධානයක් යොමු කිරීම වැදගත් නේද නාලක මහත්තයා? ඔව් අතවශයෙන්ම මේ තරඟාවලිය හරහා අපිට පුළුවන් වුණා ඉන්ටර්නැෂනල් රෙෆරි කැන්ඩිඩේට් කියන තත්ත්වයේ හිටපු රෙෆරිස්ලා ජාත්‍යන්තර විනිසුරු වශයෙන් මේ තරඟවලට ප්‍රමාණය ඒ අය විනිශ්චය කරලා ඒ අයට ක්වොලිෆයිඩ් වෙන්න අවස්ථාව ලැබුණා. ඒ වගේම VIS කියන වොලිබෝල් ඉන්ෆර්මේෂන් සිස්ටම් කියන දත්ත පද්ධතිය හරහා අපට ඒ පුහුණුව අපි ලංකාවේ කණ්ඩායමකටම ලබා දුන්නා. ලබා දීලා හිටන් ඒ අය මේ තරඟාවලියට ඉරාන් ජාතික VIS පිළිබඳ එක්ස්පර්ට් කෙනෙක් ගෙනල්ලා ඒ යටතේ ඒගොල්ලෝ මේ තරඟාවලියට ප්‍රථම පුහුණු කිරීම සැසිවාර කීපයක් පවත්වලා පුහුණු කරලා ඒ අය ප්‍රායෝගික අත්දැකීම් ලබා ගන්න මේ තරඟාවලියට යෙදුවා. මොකද මීට පෙර තිබුණු software එකටත් වඩා මේ සැරේ අලුත් software එකක් තියෙන VIS සම්බන්ධව. ඉතින් ඒ අත්දැකීම ඒ හැකියාව ඇති කර ගැනීමට අවශ්‍ය පසුබිම සකසන්න මේ තරඟාවලිය අපිට ඉවහල් වුණා. හොඳ තාක්ෂණික කරුණු කීපයක් පිළිබඳව ඔබ කතා කළා. සමස්තයක් හැටියට තරඟාවලියේ සාර්ථකත්වය ඔබ දකින්නේ කොහොමද ශ්‍රී ලංකා වොලිබෝල් පිළිබඳ කතා කිරීමේදී? මේ තරඟාවලිය ගත්තාම අපිට විශේෂ පසුගිය කාලවල තර්ජනයක් තිබුණු සෞදි අරාබි කණ්ඩායම වගේ කණ්ඩායම් අපි පරාජය කරන්න හැකියාව ලැබුණා. ඒ වගේම අපි මේ තරඟාවලියේ තරඟ 5න් 4ක්ම ජයග්‍රහණය කරලා තමයි අවසන් තරඟයට සුසුකම් ලැබුවේ. රේටින්ග්ස් වල පොයින්ට් ටේබල් එකේ උඩින්ම ඇවිල්ලා. ඉතින් ඒ නිසා මම හිතනවා මේ අවසන් තරඟයත් අපි ලීග් තරඟාවලියේදී පරාජයට පත් වුණු එකම අවස්ථාව තමයි මේ උස්බෙකිස්තාන කණ්ඩායම සමග. ඒකත් වට පහම ගිහිල්ලා තිබුණේ. ඉතින් මම හිතනවා මේ අඩුපාඩු ඔක්කොම හදාගෙන අද තරඟේ හොඳ තරඟයක් දීලා ශ්‍රී ලංකාවට ජයග්‍රහණය ලැබෙන්න හැකි වෙයි කියලා. බොහොම ස්තුතියි ඒ නාලක මහත්මයා. අපි ශ්‍රී ලංකා වොලිබෝල් වලට සුබ පතනවා. Thank you very much.
හොඳයි මධ්‍යම ආසියානු වොලිබෝල් තරඟ මාලාවට රටවල් ඇතුළත් වෙනවා මධ්‍යම ආසියානු මේ වොලිබෝල් කලාපයට ඇෆ්ගනිස්තානය, බංග්ලාදේශය, භූතානය, ඉන්දියාව, ඉරාන්, කසකස්තානය, කිර්ගිස්තාන්, මාලදිවයින, නේපාලය, පාකිස්තානය, ශ්‍රී ලංකාව, තජිකිස්තානය, ටර්කිමිනිස්තාන්, උස්බෙකිස්තාන්, සෞදි අරාබියා සහ ඉරාන් ඇතුළත් වෙනවා. ඉතින් අද මේ තරඟ මාලාවට පැමිණ සිටිනවා ඇෆ්ගනිස්තානය, බංග්ලාදේශය, නේපාලය, ශ්‍රී ලංකාව, උස්බෙකිස්තානය, සෞදි අරාබියාව. ඒ අතරින් අද අවසන් තරඟයට පැමිණ තිබෙන්නේ ශ්‍රී ලංකාව සහ ඒ වගේම උස්බෙකිස්තානය තමයි දැන් අද මේ ශූරතාවයේ දිනා ගැනීම වෙනුවෙන් මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතාවය දිනා ගැනීම වෙනුවෙන් සටන් වදින්නේ. අද සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරේ ක්‍රීඩාලෝලී විශාල සංඛ්‍යාවක් අතුරු සිදුරු නැතුව මේ ගෘහස්ත ක්‍රීඩාගාරයේ පිරී ඉතිරී ගොස් තිබෙනවා මෙම තරගය නරඹන්නට. ඉතින් ශිල්පීය දක්ෂතා අතින් ගත් කල කණ්ඩායම් දෙකම සමාන තත්ත්වයක පවතින්නේ. අද දවසේ අඩුවෙන්ම වැරදි කරන අයවලුන් ජයග්‍රහණය කරනවා ඇති. මේ අද අපේ සම්භාවනීය අමුත්තන් ෆ්‍රැන්ක් ඉන්නවා මූණට ඇඟිල්ල තබාගෙන, ඒ වගේම ජෝත් ෆර්නෑන්ඩෝ ඉන්නවා ඊට එහා පසින්. මීගමුව කණ්ඩායම එදා 60-70 දශකයේ නියෝජනය කළ වොලිබෝල් ක්‍රීඩකින් රැසක් අසුන්නරා සිටිනවා මට පේනවා. ඉතින් ඒ වගේම විශේෂයෙන් අපි මතක් කරන්නට ඕනේ අද මේ මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතා තරගමාලාව ශ්‍රී ලංකාවේ ජයග්‍රහණයට වඩාත් වැදගත් වෙන බව තම මව් රටේ පවතින්නේ. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායම දරා ගැනීමේ ශක්තිය, වේගය මේ ආදී කරුණු කාරණා උපයෝග කරගෙන ජයග්‍රහණයට යාවි කියලා මෙන්න මුලින්ම ක්‍රීඩා කරන ආකාරය. උස්බෙකිස්තාන් ක්‍රීඩා පිටිය සැකසීම අපි දකිනවා මුරඩෝව්, ටොලිබෝව්, උමයෝන්, අයිබෙක්, යකාහයෝ කණ්ඩායමට කැඳවා තිබෙනවා. මම හිතන්නේ අංක 3 ස්ථානයේ ක්‍රීඩා කරනවා ඇත්තේ අංක 2 ස්ථානයේ ක්‍රීඩා කරනවා ඇත්තේ යකාහයෝ නොවේ සාසාබෙක් වේ යුතුයි. ඉතින් මේ කණ්ඩායම තමයි අද දිනේදී උස්බෙකිස්තාන කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කරනු ලබන්නේ. ශ්‍රී ලංකා සංයුතිය මහිල ඉන්දීවර අංක 1 කලාපයේ ඔස්සේ තරුෂ චාමත්, රොමේෂ් ප්‍රණව, සරිදු ලක්මාල්, ශාන් ලක්ෂ්ද බණ්ඩාර. ඔව් මේ ආදී වශයෙන් තමයි මේ කණ්ඩායම් දෙක අද අවසන් තරගයට පැමිණ තිබෙන්නේ. පෙර පොහොනේ මුල තවත් යෙදෙන ආකාරය අප දකින්නේ. මෙම තරගමාලාවේ ඉතිහාසය පිළිබඳව කතා කරනවා නම් 1993 ආසියානු වොලිබෝල් සංගමය තීරණය කරනවා ගෘහස්ත එලිමහන් වෙරළ වොලිබෝල් සංවර්ධනය කරන්නට ඕනයි කියලා. ඒ අනුව මේ ආසියානු රටවල් කොටස් වලට කඩනවා. ඒ කඩලා 1993 10 වන ආසියානු වොලිබෝල් සම්මේලනයේ මහසභා රැස්වීමේදී තීරණය කරනවා මෙම තරගමාලාව පවත්වන්නට ඕනයි කියලා. 1994 දී මේ කාරණාව මේ තීරණය ලෝක වොලිබෝල් සම්මේලනයට ඉදිරිපත් කරනවා. ඔවුන් 94 අනුමත කරනවා. ඔව් මධ්‍යම ආසියානු තරගමාලාවක් පැවැත්වීම වැදගත් කියලා. වොලිබෝල් ක්‍රීඩාව දියුණු කරන්නට, ක්‍රීඩකින්ගේ තත්ත්වය වැඩි දියුණු කරන්නට, විනිසුරුවන්ගේ තත්ත්වය වැඩි දියුණු කරන්නට, පුහුණුකරුවන්ගේ තත්ත්වය වැඩි දියුණු කරන්නට. ඒ අනුව තමයි 2001 සිට මෙම තරගමාලාව අලුතින් ක්‍රියාත්මක වුණේ. ඒ අනුව 2001 වසරේදී මුලින්ම හා පුරා කියා බංග්ලාදේශයේ පැවති තරගමාලාවේ ලාසින්දු මෙත්මාල් නායකත්වය දරූ ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරනවා. ඉන් පස්සේ තමයි මේ පසුගිය දවස් 6 පුරා දෙවන මධ්‍යම ආසියානු තරගමාලාව ආරම්භ වෙලා අද අවසන් තරගය අපේ ශ්‍රී ලංකා කණ්ඩායමත් උස්බෙකිස්තාන් කණ්ඩායමත් තරග වදින්නේ. උස්බෙකිස්තානය රුසියාවේ සමෝහාණ්ඩුවෙන් කැඩී ගිය රටවල් අතර තිබෙන රටක්. උස්බෙකිස්තානය, ටර්කමිනිස්තානය ආදී රටවල්. ක්‍රීඩා පිටිය තුල පැවැත්ම නේද මධ්‍යම ආසියානු වොලිබෝල් තරගාවලිය අවසන් මහා තරගය උස්බෙකිස්තාන ක්‍රීඩකයින් ශ්‍රී ලංකා ක්‍රීඩකයින් තරග වැඩිම නියමිතයි. මේදී සඳහන් කරන්න ඕනේ ඊයේ දිනේ අවසන් තරගය තුලදී සසබෙක්
ලිබරෝ ක්‍රීඩකයා උස්බෙකිස්තාන් කණ්ඩායමේ ආබාධයකට ලක් වුණා. නමුත් අපිට දැනගන්න ලැබී තිබෙනවා ඔහු නියමාකාරයෙන් අද දිනේදී ක්‍රීඩා කරන බවට. ඒ වගේම තමයි ශ්‍රී ලංකා කණ්ඩායම පැත්තෙන් දීප්ති රොමේෂ් වෙනුවට සංජිතයට කැඳවා තිබෙනවා තරුෂ චාමත්. එයත් ශ්‍රී ලංකා කණ්ඩායමට දීප්ති නැති අඩුපාඩුව මකා ගැනීමට හැකියාව ලැබේ කියලා අපි සිතනවා තරුෂ චාමත්ගේ ආගමනය සමගින්. තරඟ මාලාවේ 3 වන ස්ථානය දිනාගත්තා. දැන් මේ පැයකට පමණ කලින් ඇෆ්ගනිස්තාන් කණ්ඩායම සෞදිය පරාජයට පත් කරමින් මධ්‍යම ආසියානු වොලිබෝල් තරඟාවලිය අවසන් මහා තරගය මෙලෙසින් ක්‍රීඩා පිටියේ පැවැත්වීමට අවස්ථාව තිබෙන මොහොතේ නැවතත් අපි මදකට ප්‍රධාන පාලක මැදිරියත් සමගින් සේදු සුදු ඇඳුම් වලට සුදු දීප්තිය සහ පාට ඇඳුම් වලට වර්ණවත් දීප්තිය දෙන ප්‍රෝවයි තාක්ෂණයෙන් බබල් ලොෂන් පවුඩර්. It's so cool to have one data plan with YouTube, Facebook, Instagram, WhatsApp, Viber all together for all of us. Get the all-new Home Social Plan from Dialog Home Broadband with 40 GB data for 575 rupees a month. Activate it today and fire up your home with ultra-high-speed Dialog Home Broadband. Four cheese pizza. Really, Kevin? It's one cheese pizza because I ran out of data halfway through the recipe video. And it wouldn't be half cooked either if you had a Dialog Power plan with unlimited YouTube. Get the all-new Dialog Power Plan, the best postpaid plans in Sri Lanka. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම සහ උස්බෙකිස්තානය අතර තරගය ක්‍රීඩකේ ක්‍රීඩකයන් අතර සහෝදරත්වය සෙනෙහස ගෞරවය බෙදා හදා ගන්න ආකාරය අප දකින්නේ. Team B, Uzbekistan. Number 4, Umid Jan. Number 5, Mirziad. Number 7, team captain, Islam Jan. Number 8, Farooq. Number 10, Aziz Bek. Number 11, Jaukir. Starting libero, number 9, Sherzad Bek. Head coach, Mr. Shadmanov Mukhidin. Team A, Sri Lanka. Number 3, Ayesh. Number 5, Tarusha. Number 8, Vasanta. Number 9, Lasidhu. Number 11, Malisha. Number 19, Mahela. Starting libero, number 14, Manoj.
Head coach, Mr. Channa Jayasekara. ශ්‍රී ලංකා කණ්ඩායමේ කළමනාකරු කොමදෝරු ශ්‍රීමාල්ද සිල්වා, ප්‍රධාන පුහුණුකරු චන්න ජයසේකර, ජාතික කණ්ඩායම වසර ගණනාවක් නියෝජනය කරමින් ලෝක වොලිබෝල් සම්මේලනයේ පුහුණු අධීර දෙකක් සම්පූර්ණ කරපු ඉතා අගනා පුහුණුකාරවරයෙක්. ඒ වගේම සහාය පුහුණුකරු ඉන්දික, ඒ වගේම අභ්‍යාසක හැටියට ජාතික කණ්ඩායමේ හිටපු ලිබරෝ ක්‍රීඩකෙක් හැටියට කටයුතු කරන මංගල ක්‍රියාත්මක වෙනවා. උස්බෙකිස්තාන් කණ්ඩායමේ කළමනාකරු මයිඩීන් ජොනෝව්, පුහුණුකරු ෂඩ්මානෝ, ඒ වගේම මකොලෝව් නසීව් අතිරේක පුහුණුකරුවන් හැටියට ක්‍රියාත්මක වෙනවා. තරගයේ ප්‍රථම පන්දුව මුදා හරින්නට අවස්ථාව ලැබී තිබෙන්නේ කාසිය වාසිය අනුව උස්බෙකිස්තාන් කණ්ඩායමට. රුසියානු සමූහාණ්ඩුවෙන් කැඩී ගිය රාජ්‍යයක් හැටියට උස්බෙකිස්තානයේ අද ක්‍රීඩාවෙන් වහවහ ඉදිරියට පැමිණ තිබෙනවා. මීට පෙර අවස්ථාවක ලංකාවේ පැවති තරගමාලාවක ශ්‍රී ලංකාව ජයගත්තා. අද කණ්ඩායම් දෙක අවසන් තරගයේ මෙන්න පන්දුව මුදා හරිනවා. ප්‍රථම ලකුණ ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගත්තේ අපහා එක්වන අපේ ආදරණීය හිතාදර ගෞරවනීය ක්‍රීඩා ලෝලෝ මිතුරියනි, හොඳින් තරගය නරඹන්න, හොඳින් විඳින්න කියා අපි the sports at සහ the papara.com සහ dialogue TV වෙනුවෙන් ආරාධනය කරනවා. තරගයේ ආරම්භය තුල අයේෂ්ගේ දක්ෂතා කැපී පෙනෙන ආකාරයක් පෙන්눔 කරනවා. මට පේනවා ශ්‍රී ලංකා ක්‍රීඩකයන් යම්කිසි අධ්‍යයනයකින් යුක්තව මේ තරගයට පැමිණ තිබෙන ආකාරය. ප්‍රථම වටේ මූලික වටය තුලදී උස්බෙකිස්තානයේ හැම ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයට පත් වුවත් මේ එහි අත්දැකීම් ඔස්සේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් යම්කිසි ඉදිරියට පැමිණ තිබෙනවා. මෙන්න මේ ක්‍රීඩකයා සොබිරෝ අනිවාර්යයෙන්ම නතර කරගත යුතු ශ්‍රී ලංකා කණ්ඩායමට මේ අවසන් මහා තරගය තුල ජයග්‍රහණයක බලාපොරොත්තු තබා ගැනීමට නම් සාසබෙක් අසීස් බෙක් සහ සොබිරෝ මත තමයි විශාල වශයෙන් උස්බෙකිස්තාන කණ්ඩායම රඳා පවතින්නේ. හොඳ පන්දු පිරිනැමීමක් මාලිෂගේ සැකසීමේ ඉවරත් මාහෙල ඉන්දීවර ක්‍රියාත්මකයි. මාහෙල ඉන්දීවර ඒ සමග ශ්‍රී ලංකා ලකුණු පූර්ව තුන්වන ලකුණ කරා ගෙන යනවා මාහෙල ඉන්දීවරගේ එම පාරස් සමගින්. ශ්‍රී ලංකා කණ්ඩායම මෙන්න පන්දුව අතැතිව මීට 8ක් දිග පිරිනැමීමේ කලාපයේ සිට සූදානම් පන්දුව මුදා හරින්නට මුදා හැරියා. ඒ මුදා හැරීම ඉතා අනර්ග මුදා හැරීමක්. අයේස් තමයි පන්දුව එසේ මුදා හැරියේ පසුපස කලාපයේ ස්පර්ශ වන ලෙස. අයේස් සෙන්ටිමීටර් 198ක් උසයි. පහර එල්ල කරන්නට සෙන්ටිමීටර් 350ක් උඩ පනින අයේස් සූදානම් නැවතත් ජම්ප් ලෝඩ් ක්‍රමයට ලෝක පූජිත කණ්ඩායම් භාවිතා කරන මෙන්න මේ පිරිනැමීම ලබා ගත්තා. පාරක් එල්ල කරනවා ක්‍රීඩා පිටින් ඉවතට වීසිවන්නේ උස්බෙකිස්තාන් කණ්ඩායමේ පන්දු පහර. අසීස් බෙක්ගේ පහර ක්‍රීඩා පිටින් නිවතට කෙටිපන්දු ප්‍රහාරකයා අසීස් බෙක්. තමත් වේගවත් පහරවල් එල්ල කරන ක්‍රීඩකයෙක්. අයේෂ් නැවත සූදානම් පන්දු පිරිනැමීමට. අයේෂ් අපි දක්වනවා පන්දු පිරිනැමීම සිදු කරන්නේ අංක 5 කලාපයට ආසන්නයේ සිට තමයි අයේෂ්ගේ පන්දු පිරිනැමීම. තාමත් හොඳ පිරිනැමීමක් නැවත. ශ්‍රී ලංකාව 5යි. ශ්‍රී ලංකාව 6යි. උස්බෙකිස්තානයේ ලකුණු 1යි. ජාත්‍යන්තර තරගයක අත්දැකීම් සියල්ල කැටි වෙනවා. ඒ අතර වාරේ වහ උස්බෙකිස්තානය ප්‍රථම කෙටිවේ කාලය ලබා ගත්තා. මේ පෙර අවස්ථාව පුනරූපණය වන්නේ. තප්පර 30 කෙටිවේ කාල දෙකක් හම්බ වෙනවා වටයකදී කණ්ඩායමකට. ඒ ජාත්‍යන්තර නීති රීති අද මේ තරගයේ පැවැත්වෙන්නේ ජාත්‍යන්තර නීති රීති අනුව බව මතක් කරන්නට ඕන. ක්‍රීඩා පිටිය ආලෝකමත් කර තියෙනවා ලක්සස් 17 1500 අතර. කෙටිවේ කාලෙන් පසුව කණ්ඩායම් දෙක ක්‍රීඩා පිටියට අවතීර්ණ වුණා. නිල් සහ සුදු පැහැති ඇඳුමෙන් සැරසී ක්‍රීඩා කරන්නේ උස්බෙකිස්තානය.
කහ සහ රතු පාටට ආදේශනව ක්‍රීඩා කරනවා ශ්‍රී ලංකා කණ්ඩායම. මෙන්න ශ්‍රී ලංකා කණ්ඩායමෙන් නැවත ජම්ප් ලෝඩ් ක්‍රමය භ්‍රමණය වෙන අයුරින් ලකුණක් ලබා ගන්නවා මහේල. ඒ අතරමාරේ ඔබ දකිනවා ඇති ලස්සන සංගීතයක් මුදා හරිනවා ක්‍රීඩා පිටිය තුල. ඉතා ආකර්ශනීය ලඳුන් විවිධ හැඩවැඩ දමමින් මේ තරගයට මන ආලෝකයක් එක් කරනවා. 7-1 ශ්‍රී ලංකා කණ්ඩායමේ ආයේෂ්ගේ පන්දු පිරිනැමීම. ආයේෂ් පන්දු පිරිනැමීම 6ක් සාර්ථක කරගතා. එවර ක්‍රීඩා පිටිය තුලයි. ආයේෂ් සාර්ථකයි. ආයේෂ් උත්සාහයක් දරනවා තමන්ගේ ශ්‍රී ලංකා ක්‍රීඩා පිටියේ පස්වන රේඛාවට ආසන්නයේ සිට ප්‍රතිවාදී කණ්ඩායමේ පස්වන සීමාවට පන්දු පිරිනැමීම සිදු කරන්න. ආයේෂ් මේ වුණට දෙවරක් අසාර්ථක වුණා. ඒ සමගින් ක්‍රීඩක ආදේශයකට යමු වුණා උස්බෙකිස්තාන් ක්‍රීඩක ආදේශනයේදී යකායෝ නව ක්‍රීඩක හැටියට උස්බෙකිස්තානයට ඇතුළත් කළා. යකායෝ ඉතාමත් වේගයෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක් ලෙස ප්‍රසිද්ධ ක්‍රීඩකයෙක්. නැවතත් රාසා බෙක්ටයි සැකසීම. එවර රාසා බෙක් සාර්ථකයි දෙවන ලකුණ. මෙන්න මේ රාසා බෙක් සහ සබරව යන ක්‍රීඩකයන් යුගලය තමයි විශාල වශයෙන් උස්බෙකිස්තාන පන්දු සකසන්නා මේ වනට භාවිතයට ගන්නේ. ඉතින් මේ ක්‍රීඩකයන් දෙදෙනා ඉතාමත් හොඳින් වටහාගත යුතුයි ශ්‍රී ලංකා ක්‍රීඩකයන් මේ තරගය තුළ රැඳී සිටීමට. ලකුණු 6ක පරතරයක් සහිතව ඉදිරියෙන් සිටින්නේ. රාසා බෙක්ගේ පිරිනැමීම වේගවත් පිරිනැමීමක් එවර මලිෂ ද්වීපිත් පන්දු සකසා දෙනවා මහේලට. මහේල ක්‍රියාත්මකයි 9 වන ලකුණ ශ්‍රී ලංකා ලකුණු පුවරුවට එකතු කරනවා 9-2. මහේල ඔබ දකින්න ඇති පහර. මහේල දැනට ස්විට්සර්ලන්තයේ ක්‍රීඩා සමාජයකට ක්‍රීඩා කරන්නේ. මේ ආකාරයේ පහර යුරෝප කරේ එල්ල කරනවා. පැයට කිලෝමීටර් 115ක පමණ වේගයෙන් පහර එල්ල කරන ක්‍රීඩකයෙක්. මෙන්න මහේලගේ පිරිනැමීම. ඔහුගේ පිරිනැමීම පැයට කිලෝමීටර් 110ක ප්‍රමාණය තබා තිබෙන බව ලෝක විචාරකින් දඬුවමක් පවසා තිබෙනවා. මම හිතන්නේ මහේල පන්දු පිරිනැමීමට එන සෑම විටකම මහේල උත්සාහ කරනවා ලකුණක් කණ්ඩායමට ලබා දීමට. ශ්‍රී ලංකා කණ්ඩායමේ අභිප්‍රාය ඒක තමයි. ඒ නිසා සමහරක් අවස්ථාවලදී මහේලගේ පිරිනැමීම අවසාර්ථක අවස්ථා තිබෙනවා. ලසිඳු තරගයේ ප්‍රථම වතාවට ඉහළ ඉපිලමින් පහරක් එල්ල කරනවා දුටුවා තරගය තුල. පන්දු සැකසීම තරුෂට තරුෂ ක්‍රියාත්මකයි 10 වන ලකුණ 10-3. මීටර් 18ක් දිග මීටර් 9ක් පළල මේ ක්‍රීඩා පිටිය තුල සිදුවෙන ඊටාම අරුමයන් සුන්දරතාවයන් අප දකින්නට හැකි වොලිබෝල් ක්‍රීඩාවේ ශිල්පීය දක්ෂතා අනුව. පාරක් එල්ල Sri Lanka get into a sizable 11-3 lead with some superb team play. There have been some mistakes on the part of Uzbekistan in this first set. The gold medal match, the grand final. Too far wide. Navod, lot of excitement. A good crowd has settled in. Yes, indeed. An electric atmosphere here at the Sugathadasa Indoor Stadium for this grand final of the Central Asian Volleyball Association Men's Volleyball Challenge Cup 2023 in Colombo, Sri Lanka taking on Uzbekistan. And Sri Lanka have responded quite brilliantly to this crowd that is building up. Vasanta to serve for Sri Lanka. Abdul Aziz from Saudi Arabia. His first referee KC Vijay from Nepal. His second referee, both international volleyball referees. Well retrieved and a brilliant block too. They needed something of that nature. Javokir doing the hard work. Yes, indeed. A brilliant double block coming from Uzbekistan. There you go. They read the play well. It's their number 11, Javokir Kushtakov. Now here's Sri Lanka through Mahela Indivara, the star man for Sri Lanka, who has been quite exceptional throughout this tournament. The bankable man, Mahela Indivara.
Malaysia, he has a very good serve. He's a cunning player. Reads the game very well. 13-5 in front, Sri Lanka. Set it up well for the Uzbekistan skipper, who responds well. Sobirov. The referee delegate is Mohammad Shamiri. The referee subcommittee member is Masood Yazdan Pana, both from Iran. Got it well, Ayesh. Yes, Haritha, Sri Lanka have started off well. Much needed early lead. They have taken in this first set 14-6. An 8-point lead. Well received on the part of the libero. Sri Lanka doing well again. Two touches, says the referee. 15-6. This is very good. Halfway through the first set. Haritha, having this early lead would certainly help ease the nerves, especially whatever said and done in a grand final with your home fans in their numbers to cheer. Certainly it would help ease the nerves. Umijon for Uzbekistan. Sri Lanka should minimize on the mistakes, unforced errors. Mahela gets it through the blockers. Oh, his variety in smashing is to be appreciated. Exactly. So with Captain Deepthi Romesh not playing due to a knee injury, they've been hampered, but the other players needs to step up with the likes of Lasindu Metmal, the vice captain. They need to rally around him. Here's Malaysia. To the back of the net, the corner. He found the corner, the angle. That was good. 17-7, 10-point lead. Manager for Sri Lanka, Commodore Srimal De Silva. Head coach Channa Jayasekara. Assistant coaches Indika Fernando and Mangala Kumara. Poor service. Service errors, unforced errors. They need to tighten up their game, surely. Yes, indeed. I just saw that Sri Lanka has included Tarusha Chamat, who wasn't there for the initial few games, 4-5 games for Sri Lanka. So that's a big plus, even though they are missing Deepthi Romesh on both the sides. He's on song today. He is on song. Mahela Indivara. The liaison officer for Sri Lanka is Upendra Pereira. Will go with Uzbekistan. Manager Muyudinov Anwar John. Mahela serves. That's a service foul. He has done that quite a few occasions in the first few matches as well, Mahela. That's the positioning. Head coach for Uzbekistan is Shadmanov Mukiddin. The assistant coach is Makulov Shukrajon and Narziev Siroj. Vasanta got it. The Uzbekistan captain Sobirov seemed surprised with that. The liaison officer for Uzbekistan is Uday Rukmal. Bullet serve. Yes, Sri Lanka has recovered well. Gives an opportunity for Mahela. All-round play. Oh, he's a star. Based in Switzerland. He's creating Swiss chocolates for Sri Lanka. Yes, indeed. And so sweet. Here's Tarusha Chamat.
Yet one of those expensive serves and another one of those. And is coming from the new man Tarusha Chamat. Serving at another level today. Uzbekistan seemed rattled as they called for a timeout. A massive wicket. එකයි 9යි ඉදිරියෙන් ශ්‍රී ලංකාව ප්‍රබල ප්‍රහාරයක් එල්ල කරනවා ශ්‍රී ලංකා කණ්ඩායම මට පෙන්නේ උස්බෙකිස්තාන කණ්ඩායමට තර්ෂ චමත්ගේ ආගමනයත් සමගින් යම්කිසි අහේෂ් මදුර ඒ වගේම ලසිඳු මේ ආදී වශයෙන් ඒ විතරක් නෙමෙයි මහේල ඉන්දීවර ඇතුළු මේ ප්‍රහාරක කණ්ඩායම Tamanගේ ජවය යොදමින් උපරිමේ ක්‍රීඩා කරන ආකාරයක් මේ වටේ අප දකින්නේ. තමස ක්‍රීඩාවේ වෙනසක් සිදු වෙ තිබෙනවා තර්ෂයේ පැමිණීම සමග වේගවත් පහරවල් වලට යොමු වෙන විශිෂ්ටාවරණ විශිෂ්ට බලකීම ඒවර වසන්ත ක්‍රියාත්මක කරනවා 22 වන ලකුණ 22යි 9යි වේගවත් පිරිනැමීම් වේගවත් ප්‍රහාරවල හා සමානවම ඊටමත් වේගවත් පන්දු වැලක්වීම් කිහිපයක්ම අපි දුටුවා ශ්‍රී ලංකා කණ්ඩායමේ බලන්න යා වැලක්වීම වසන්තගේ තන්නේ යතින් වලක්වා ගන්නවා ඊටමත් හොඳින් මේ වැලක්වීම 22යි 9යි මෙන්න ශ්‍රී ලංකා කණ්ඩායමෙන් පන්දුව යොමු කරනවා උපක්‍රමශීලී ආකාරයට යොමු කළේ ෆාරුක් කැඳවනවා පහර එල්ල කරනු ලැබුවේ ෆාරුක් සූදානම් පන්දු පිරිනැමීමට හොඳ පිරිනැමීමක් තර්ෂකේ ලබා ගැනීම මලිෂ්‍යගේ සැකසීම මහේල ඉන්දීවරගේ පහර වචන නෑ කියන්නට ඒ තරම් සුන්දර පහරක් මහේලගෙන් ඉවර ක්‍රියාත්මක වනවා 23යි 10යි ලකුණු සටහන තුල මහේල සහ තරුෂි තමත් වේගයෙන් ක්‍රීඩා රටාවක නිරත වෙනවා ලසිඳු මෙත්මාල් සෙමින් සිරුවේ තමන්ගේ අත්දැකීම් ඔස්සේ තමන්ගේ සහාය ලබා දෙනා මේ උස පන්දු ප්‍රහාරකයන් තිදෙනා ශ්‍රී ලංකා ලකුණු පූර්ව ලකුණු 12ක පරතරයක් දක්වා ගෙනවිත් තිබෙනවා මේ වන විට 11 උස්බෙකිස්තානය 23යි ශ්‍රී ලංකාව ලකුණු 2ක් පමණයි අවශ්‍ය ප්‍රථම තරග වටය පහසු ජයග්‍රහණයක් කරා ගමන් කිරීමට ශ්‍රී ලංකා ක්‍රීඩකයින්ට උස්බෙකිස්තානයෙන් පන්දුව මුදා හරිනවා මුදා හැරි පන්දුව ශ්‍රී ලංකා කණ්ඩායමෙන් ලබාගෙන උපක්‍රමයක් භාවිතා කළත් ඒට ඉඩක් නැහැ නැවත ශ්‍රී ලංකා කණ්ඩායමෙන් ලාසිඳු අයිතා අපූර්ව පහරක් එල්ල කළත් හොඳින් වලක්වා ගත්තා උස්බෙකිස්තානයට තවත් ලකුණක් එකතු වෙනවා ඔවුන් ලබා ගන්නා 12 වෙනි ලකුණ ප්‍රථම වටය ක්‍රියාත්මක වන්නේ මේ උස්බෙකිස්තාන ක්‍රීඩකයන් පෙරපෙළේ තිදෙනා මෙන්න පන්දුව ගූට මුසු කළා ලබාගෙන කේටි පන්දුව ස්වාධීනකට පහර එල්ල කළේ නමුත් උස්බෙකිස්තානය පන්දුව ශ්‍රී ලංකා කණ්ඩායමට යොමු කළේ මහේල ඉන්දීවර වඩාත් පැහැදිලි පහරක් එල්ල කළා බැක් ඇටැක් ඉංග්‍රීසි බසින් පයිප් ඇටැක් වශයෙන් නම් කරන මෙන්න බලන්න ඉදිරියට පැන ප්‍රහාරක රේඛාවට මදක් ඔබෙන් ඉල්පිම ලබාගෙන හොඳින් එල්ල කළා ජයග්‍රාහී ලකුණ ශ්‍රී ලංකා කණ්ඩායමට දැන් ලබා ගැනීමට සූදානම් 24යි 12යි නාමොත් ක්‍රීඩා පිටියේ නිවතන පන්දු ඇදී යන්නේ 13යි 24යි දෙවන සෙට් පොයින්ට් අවස්ථාවට තරගය ගමන් කර තිබෙනවා. අපි දකිනවා මහේල ඉන්දීවර සාමාන්‍යයෙන් අංක 1 කලාපය තුලින් ඔහු වැඩි වශයෙන් ප්‍රියතාවයක් දක්වනවා පහරවල් එල්ල කරන්න පැති රේඛාව ඔස්සේ. නමුත් අද දිනේ පුරාම අපි දකිනවා ඔහු මධ්‍ය රේඛාව ඔස්සේ පහරවල් එල්ල කරන ආකාරය. දෙවන සෙට් පොයින්ට් අවස්ථාව සැකසීම ලසිඳුට සමත් අසාර්ථක පහරක් හංසන ක්‍රීඩා පිටියේ ඉවතටයි යදී ගියේ. ලසිඳු එවර උත්සාහ කරේ පන්දුව සෙමින් සීරුවේ ක්‍රීඩා පිටියට යොමු කරන්නට 14යි 24යි තරුෂ සහ මහේලගේ පහරවල් ඉතාමත් හොඳින් එල්ල වෙද්දී ලසිඳුගෙන් තවත් සහයෝගයක් අවශ්‍ය වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායමට ප්‍රථම තරඟ වටේ පූජා කරා කිව්වොත් නිවැරදි උස්බෙකිස්තාන ක්‍රීඩකයන් 25යි 14ක් ලෙසින් ඉතාමත් පහසුවෙන් ප්‍රථම තරඟ වටේ ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරනු ලබනවා.
ප්‍රථම වටය ශ්‍රී ලංකා පිළ ජයග්‍රහණය කරනවා මේ ජාත්‍යන්තර තරගමාලාවේ අවසන් තරගයේ ප්‍රබල උස්බෙකිස්තානයේ පරාජයට පත් කරමින් ප්‍රථම වටේ ජයග්‍රහණය කළා. තව ස්වල්ප මොහොතකින් දෙවන තරග වටය ආරම්භ කිරීමට සූදානම්. කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට ප්‍රිය ක්‍රීඩාවලෝලී මිතුරු මුතුරුනි අප සම්බන්ධ වන්නේ. ප්‍රථම වටේ 25ට 14ක් වශයෙන් තමයි ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කළේ. 25යි 14යි ප්‍රථම තරග වටේ ජයග්‍රහණය ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගත්තේ. අපි එකතු වීමට සූදානම් තරගයේ විශේෂිත අවස්ථා සමගි ප්‍රථම පිරිනැමීම උස්බෙකිස්තාන කණ්ඩායමට යොමු වුණේ. කෙටි පන්දු පහරක් ඔස්සේ ලකුණු සටහන ක්‍රියාත්මක කෙරෙව්වේ ශ්‍රී ලංකා ක්‍රීඩකේ. කණ්ඩායම් දෙකම උත්සාහ කරා කෙටි පන්දු ප්‍රහාර මගින් ලකුණු රැස් කිරීමට. නමුත් ශ්‍රී ලංකා වැළැක්වීම ඉතාමත් හොඳ මට්ටමක තිබුණා මේ තරග වටය තුලදී. මහිල ඉන්දීවර මා පෙරත් සඳහන් කරා මධ්‍ය කලාපයට වේගවත් පහරවල් එල්ල කිරීමට උත්සාහ කරා තරග වටය තුලදී. පසුපස කලාපයට මෙසේ එල්ල කරන ආකාරය ඉතාම පැහැදිලි පහරවල් රාශියක් එල්ල කළා. මෙන්න බලන්න. ඉහළට පැන ආවරණයට ඉහළින් එල්ල කරන ආකාරය ශ්‍රී ලංකා කණ්ඩායම මේ ජයග්‍රහණය තුළ එවැනි දරා ගැනීමේ ශක්තිය, වේගය, ශිල්පී දක්ෂතා, නම්‍යතාවය ආදී කරුණු ඒක රාශි කරමින් මේ ජයග්‍රහණය ප්‍රථම වටේ ලබා ගත්තා. Season 1 Danuma, Season 2 Charitavaliya, Season 3 Krida Viplava. What's the point of an unlimited plan if your connection can't give you coverage wherever you are? Just use my hotspot and upload. Widest coverage is needed for a truly unlimited experience. Dialogue, the truly unlimited experience in Sri Lanka. ඔයා හොඳට ඉගෙන ගත්තොත් මේ දැවෙන ලෝකෙට සිසිල දෙන්න පුළුවන් වේ. හරියට මෙන්න මේ වගේ. හොඳට ඉගෙන ගත්තාම ඔයාට පුළුවන් ගුණ සුවඳින් බැබලෙන්න. හරියටම මේ වාගේ ඇඳුම වගේ. කෝමාරිකා සිසිලති බබල් එන්සයිම ත්‍රිත්වයකින් පිරිසිදු කර ප්‍රෝවයිට් මගින් සුදු ඇඳුම් සුසුඳු කරයි. ඇන්ටි රේඩිපොසිෂන් ඉවත් වන කුණු යලි නොගනී. රෝස් සුවඳ බබල් මවුඩ ඇතට සෙනෙහසයි. ඔයා ගුණ යහපත් ළමෙක් වුණාම ඔයාගේ සුවඳ උඩුසලකටත් හමාවි. Shani was my first love. But when I try to call, no credit. Kevin, on a Dialogue Power Plan, you get unlimited calls to any network. Then I should call my first love, Sonora. මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතා කුසලාන තරඟ පෙළේ අවසන් තරඟය ක්‍රියාත්මක වන්නේ කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට අප ඔබ හා සම්බන්ධ වන්නේ මේ ක්‍රීඩාගාරයේ 1991 දකුණු ආසියානු තරඟමාලාව වෙනුවෙන් සකස් කළ අපූර්ව ගෘහස්ත ක්‍රීඩාගාරය දකුණු ආසියාවේ තිබෙන හොඳම ක්‍රීඩාගාරය හැටියට නම් දරා තිබෙනවා. තරඟය ආරම්භ වී දැන් ලකුණක් ලබාගෙන තිබෙන්නේ උස්බෙකිස්තානය. තාම මේ ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ඔබ දකින්නේ මෙන්න උස්බෙකිස්තාන කණ්ඩායමේ අංක 4 ක්‍රීඩකයා. ඒ අතර වාරයේ රත්නමුදලි නැවත අපහායක් වෙනවා. සුබ සඳාවක් රත්නමුදලි. සුබ සඳාවක් විමල්. ශ්‍රී ලංකා කණ්ඩායම තම ප්‍රථම ලකුණ ලබා ගත්තා. මෙම දෙවන තරඟයේ වටේ ක්‍රියාත්මක වෙන්නේ. ලකුණු 1-1 කණ්ඩායම් දෙකම. ස්කෝරින් 1-0. ජම්පින් සර්විස් උඩ පැන පිරිනැමීම පැහැදිලි පිරිනැමීමක් ලබා දුන්නේ ඉතා අපූරු මධ්‍ය ස්වාධීනයකට පහර එල්ල කරනවා ඉතාම අපූරුයි. නමුත් අවාසනාවකට ක්‍රීඩා පිටේ නිවතට ඇදී ගිය කිසියම් ප්‍රශ්න කිරීමක් කරනවා විනුසුරුගෙන්. මම හිතන්නේ ලසින්දු මෙත්මන් පැමිණ එයා ඇත්තටම අවුට් බෝලයක්ද කියලා විමසලා බැලුවා. ඒකටත් විනුසුරුව
එයා තීරණය කර තිබෙනවා එයා ඉවත ගිය පන්දුවක් ලෙසට. ඔව් නායකයාට අවස්ථාව තියෙනවා නීතිය තුල එසේ විමසන්නට බොහොම කාරුණිකව විනිසුරුගෙන් අසන්නට හැකියාව තිබෙනවා. නීතිය තුල පැහැදිලි කිරීම ලබා ගැනීමට ඌට හැකියාවක් තියෙනවා. අනිවාර්යයෙන්. ඉංග්‍රීසියෙන් කියන clarification they can get the clarification. තමාගේ මනස නිසියාකාරව සකස් කර ගන්නට පැහැදිලි තීරණයක් ලබා ගත යුතුයි. එවැනි අවස්ථා ලබා දී තිබෙනවා ක්‍රීඩාව තුලත්. ආයේෂ් පන්දු පිරිනැමීම පායන පිරිනැමීම නිදලා තරම් වේගයක් තිබුණේ නැහැ. කෙසේ වෙතත් හොඳින් ලබා ගන්නට හැකියාව ලැබුණේ නැහැ උස්බෙකිස්තාන කණ්ඩායමට. ඒ අවසරයෙන් තම ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ශ්‍රී ලංකාව 3 උස්බෙකිස්තානයේ 2 scoring 3 Sri Lanka and 2 Uzbekistan. ඊටම සමබර තරගයක් පැවැත්වෙන ආකාරයක් දකින්න නමුත් ප්‍රථම වටේ නම් පහරට පහර එල්ල කරමින් මේ ආකාරයට ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියට යන ආකාරයක් අප දකින්නේ. දැන්ට ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 4ක් ලබාගෙන තිබෙනවා. උස්බෙකිස්තානය ලබාගෙන තිබෙන්නේ ලකුණු 2ක් පමණයි. ක්‍රීඩකයින්ගේ ආදේශනයක් සිදු කරනවා උස්බෙකිස්තානයේ. අංක 12 ක්‍රීඩා පිටියෙන් උමීර් බෙක් එළියට ගත් අවස්ථාවේ උමීර් බෙක් ක්‍රීඩා පිටිය තුලට අවතීර්ණ කළා. අංක 8 ෂාරුක් ක්‍රීඩා පිටියෙන් ඉවතට ගත්තා. හොඳයි නිමල්. නැවතත් සූදානම් ආයේෂ් පන්දු පිරිනැමීම සඳහා. දලබා ගැනීම අංක 2 කලාපයට හිතාම හොඳින් වළක්වා ගත්තා. මම හිතන්නේ කණ්ඩායම් නායක අංක 7ට තමුන්ගේ වෙනදා සුපුරුදු දක්ෂතාවයන් දැක්වීමට හැකියාව නැහැ අද දින විශේෂයෙන්ම ඉතාමත්ම හොඳින් තම වැළැක්වීම සිදු කරනවා ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩකයින්. ඒ වෙනුවට නායකත්වය දන්නවා ලසිඳු මෙත්මාල්. අනිවාර්යයෙන්ම. අද නායකත්වය දන්නේ ලසිඳු 2022 වසරේ නායකත්වය දරන ලසිඳු තාමත අපූර්ව පහරක් එල්ල කළා. ක්‍රීඩා පිටේ මධ්‍ය කලාපෙන් පන්දුව ඉල්පෙනවා සමගම ක්‍රීඩකයා උඩ රැඳී සිටමින් පහර එල්ල කළා සාර්ථකයි. පිටුපස කලාපෙ සිට ලසිදු මෙත්මල් ඉතාමත්ම දක්ෂරණය පහර සමග ශ්‍රී ලංකා කණ්ඩායමට තම 6 වෙනි ලකුණු ලබා ගන්නවා. ශ්‍රී ලංකා 6-2 for උස්බෙකිස්තාන්. ආයේෂ් සූදානම් නැවත පන්දු පිරිනැමීම සඳහා. ජම්ප් ලෝඩ් ක්‍රමයට යොමු කළේ. ඉතා උසස් ගණයේ උපක්‍රමයක් භාවිතා කළා. මම හිතන්නේ වලක්වන අත් දෙකට උඩින් ක්‍රීඩකයෙක් නොමැති ස්ථානයට පන්දු යොමු කරා උස්බෙකිස්තානු ක්‍රීඩකයා ඉතාමත්ම ඥානාන්විත ලෙස ලකුණු උස්බෙකිස්තානයට 3-6යි. මෙන්න උස්බෙකිස්තානයෙන් නමුත් අසාර්ථකයි උස්බෙකිස්තාන් නායක ඔම්ජන් සෙන්ටිමීටර් 200ක් උස ඔම්ජන්ගේ පන්දු පිරිනැමීම අසාර්ථක වෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායමේ මහේල ඉන්දීවර ලකලෑස්ති වෙනවා පන්දුව ගුවනට මුසු කරන්නට ප්‍රතිවාදීන් වෙත. මෙන්න මුදා හරිනවා. මහේල ඉන්දීවරගේ පිරිනැමීම හොඳින් ලබා ගැනීම හැකියාව ලැබුණේ නැහැ. උස්බෙකිස්තානු කණ්ඩායමට ඒ අවසරයෙන් තවත් ලකුණක් ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ශ්‍රී ලංකා කණ්ඩායමේ ලකුණු තත්ත්වය 8 දක්වා ඉහළ නගිනවා. නැවත සූදානම් මහේල ඉන්දීවර පන්දු පිරිනැමීම සඳහා. මේ අවස්ථාව වන විට වහාම කෙටි විකල් ලබා ගන්නවා උස්බෙකිස්තානු කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු. මේ ඔබ දකින්නේ ශ්‍රී ලංකා කණ්ඩායම. පිෂ්ඨ පැල්ලම් වලට ඇමයිලේස්, ප්‍රෝටීන පැල්ලම් වලට ප්‍රෝටියේස්, මේද පැල්ලම් වලට ලයිපේස්, ත්‍රිත්ව එන්සයිම ක්‍රියාකාරීත්වයෙන් සියලු පැල්ලම් ඉවතට බබල් වොෂින් පවුඩර්. What's the point of an unlimited plan if your connection can't give you coverage wherever you are? Just use my hotspot and upload. Widest coverage is needed for a truly unlimited experience. Dialogue, the truly unlimited experience in Sri Lanka. නැවත සූදානම් කෙටි විවේකයෙන් අනතුරුව තරගය ආරම්භ කිරීමට තව දෙවැනි වටේ ප්‍රථම කෙටි විවේකය ලබා ගත්තේ උස්බෙකිස්තානු කණ්ඩායම. ලකුණු 5ක පරතරයක් තියෙනවා නිමල්. අනිවාර්යයෙන්ම රත්නමුදලි වේගය දැරීමේ හැකියාව ශක්තිය නමනීයත්වය ඉරියව් පාලනය ශරීර ගුණාංග සියල්ල කැටිකොට ගනිමින් ශ්‍රී ලංකා කණ්ඩායමත් ප්‍රතිවාදී කණ්ඩායමත් තරඟ කරනවා. මෙන්න මේ නමනීයත්වය නිසා තමයි එවැනි පහරවල් එල්ල කිරීමේ හැකියාව ලැබෙන්නේ. ඉහළට පැන ශරීරය නමනීයත්වය නමා කර හැඩ කර තමයි පහරවල් එල්ල කරන්නේ. හොඳ පහරක් තුලින් ලකුණක් ලබා ගන්න උස්බෙකිස්තානු කණ්ඩායම නැවතත්
ලකුණු තත්ත්වය 4-8යි. උස්බෙකිස්තාන් 4 ශ්‍රී ලංකා 8. උස්බෙකිස්තාන කණ්ඩායම අංක 12 සෝදානම් පන්දු පිරිනැමීම සඳහා. උමීර් බෙග් බැඳ ස්ථානගත වී පිරිනැමුවා අසාර්ථකයි. උමීර් බෙග් සෙන්ටිමීටර් 198ක් උසයි. ප්‍රහාරය සඳහා සෙන්ටිමීටර් 335ක් උඩ පනිනවා. වලක්වාලන්නට ඔහු උඩ පනින ප්‍රමාණය සෙන්ටිමීටර් 310ක්. මෙන්න අවස්ථාව පුනරූපණය වන්නේ. නිමල් ලීග් වටේ තරගයේදී උස්බෙකිස්තාන හා ශ්‍රී ලංකාව අතර තරගයේ වට 5කින් සමන්විත වෙලා උස්බෙකිස්තාන ජයගත්තා. හැබැයි අද මම හිතන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම තමන්ගේ සියලුම උපක්‍රම වෙනස් කරමින් උස්බෙකිස්තානට හැරෙන්නවත් ඉඩක් නොදී ක්‍රීඩා කරන ආකාරය තමයි අපි දකින්නේ. ඔව් ප්‍රතිවාදීන්ගේ දුර්වලකම් දැන හැඳිනගෙන ඔවුන්ගේ අඩුපාඩු හොඳින් තේරුම් අරගෙන ඒ අවශ්‍ය බෙහෙත ලබා දෙනවා කියන්නට පුළුවන් දැනට අපිට ක්‍රීඩාවේ ස්ථිර නිගමනයන් වලට එන්න බෑ විචාරකයින් හැටියට. කෙසේ වෙතත් දැන්ට ශ්‍රී ලංකා කණ්ඩායම ඉතාම උසස් මට්ටමක සිට පන්දුව නිදැල්ල යොමු කරා ශ්‍රී ලංකා කණ්ඩායමට. පිටිපස කලාපයට තරුෂ ක්‍රියාත්මක වුණා. නැවතත් පිටිපස කලාපයට ඔසවා දීම. හොඳ පිටිය රැකීමක්. මලීෂ අංක 2 කලාපයට මහේල ඉන්දීවර වලක්වා ගත්ත ඒ අවස්ථාවේදී මම හිතන්නේ කලකට පසුව තමයි මහේල ඉන්දීවරගේ ප්‍රහාරයක් වලක්වා ගත්තේ. ලකුණු ලැබෙනවා උස්බෙකිස්තාන කණ්ඩායමට. උස්බෙකිස්තාන 5යි 10යි ශ්‍රී ලංකාව. Quick attack from Vasanta from Sri Lanka team, scoring 5-11, Uzbekistan 5-11 Sri Lanka. Good afternoon, Vinod. Good afternoon, Ratnamudali. I think very good start, exceptional start from Sri Lanka. They won the first set quite comfortably. Now leading the second set 11-5. And moving along, now it's 12-5 in attack and in defense. The blocks are coming in, the smashes are coming in, the serves are good. So everything clicking for Sri Lanka. Indeed, all are coming in favor of Sri Lanka team. After a very nice block, good block, and you can see the slow motion. Got the point, Sri Lanka. This time off the block, it's Uzbekistan point. I think this is a very crucial time for Uzbekistan. Midway through the first half, second set rather, down by 6. I think if Sri Lanka wins this set, there's most probably they would go on to win the championship. So very important set for Uzbekistan. They need to make a comeback in this next few points. Very nice pipe attack from Tarusha. Tarusha is very capable to do this. And again, they got the 13 points. Sri Lanka 13, 6 for Uzbekistan. Again, Malaysia is preparing to do his service. Malaysia set off the Sri Lanka team. Malaysia Ravishan. He too has been good for Sri Lanka, and that serve unable to control was the number 7, the Sovirov, the skipper for Uzbekistan. And Sri Lanka now 14-6, leading by 8. Again Malaysia preparing to serve after getting a point. Good service. Anyway, good pass for the position number 2 again. Very good block from Ayesh and Methmal. Both of them are very high players and they are doing perfectly well. So get the point for Sri Lanka. There has been no answer from Uzbekistan in this 1.5 sets. And you can see the jubilation on the part of the stand-in skipper for Sri Lanka, Lasindu Methmal Vasantapriya. Sri Lanka are without Deepthi Romesh, but the inclusion of Tarusha Chamat has been really good. The youngster who has played alongside and against Mahela Indivara in the schools arena, now playing for Sri Lanka. So the addition of Tarusha Chamat has been really good for Sri Lanka. Taru is a youngster, but he played several times for Sri Lanka team. He knows everyone, each one. He also is the professional player. So then he is also using his experience to this final match.
Very good attack from the Methmal. Very high attack from the position number 2. So Methmal also doing his job perfectly well today. He's giving tremendous support to the increase the Sri Lanka point table. But here in this time, lost the service. Again point to Uzbekistan. Uzbekistan 8-16 for Sri Lanka. Attack from the backside, Methmal. Good setting, medium set for number 7, captain of Uzbekistan team. And again they got the 9 point, Uzbekistan 9-16 Sri Lanka. Very comfortable lead for Sri Lanka, leading by 7. Service out, hard service, but he's out very close to the end line of the Sri Lanka side. Anyway, Sri Lanka got the point. 17 for Sri Lanka and Uzbekistan 9. Ayers preparing to do his service. Ayers normally then jump floating service. Good receive by Uzbekistan and good attack again by number 7 Uzbekistan captain Sobirov. Captain is doing the tremendous job for his team to get increased the scores. Yes, 10-17. Yes, indeed, Ratna Mudale. The next few points will be crucial for Uzbekistan if they are to be in contention for this championship. Off the block, says the referee, and it's Sobirov leading from the front for Uzbekistan. Now 12-16. This is the block touch decided by the referee. Again, service out from the number 7. He's hard. He's normally doing very hard service. He's the opposite player of the team and the captains of the team. But this time he lost the service. So Mahela preparing to do the service, jump service. High pass to Mahela Indivara. Defended by Uzbekistan. Send the ball out of the festival stick. Festival leagues stick, and then score coming to Sri Lanka. Referee is giving some advice to Sri Lanka. Don't worry about his decision. He will decide. That's what he explained. Anyway, point to Sri Lanka. 19 for Sri Lanka and 11 Uzbekistan. Here's Mahela to serve. Good one. Right on the line. Perfect serve is coming from the star man for Sri Lanka, Mahela Indivara. කෙටි වේගයක් ලබා ගන්නවා මේ වන විට උපිතානය ශ්‍රී ලංකා කණ්ඩායම දිගින් දිගට ලබා ගන්න නිසා. A massive wicket. Season 1 දැනුම, Season 2 චරිතාවලිය, Season 3 ක්‍රීඩා විප්ලව. ක්‍රීඩා පිටියේ නිවතට පිරිනැමීම 12 ලකුණු ලබා ගන්න උස්බෙකිස්තානු කන්න උස්බෙකිස්තානයේ 12යි
ලකුණු 20යි ශ්‍රී ලංකා කණ්ඩායම. 20යි 12ක් තිබියදී උස්බෙකිස්තාන කණ්ඩායම වෙනුවෙන් පන්දු පිරිනැමීමට සූදානම්. ෆාරුක්ගේ පන්දු පිරිනැමීම සාර්ථකව ලබා ගන්නා ශ්‍රී ලංකා ක්‍රීඩකයන් තර්ෂ චමත් ආවරණයට තබා එල්ල කරන ලද පහර වැළැක්වීමේ වැදී ක්‍රීඩා පිටියෙන් නිවතට 21 වන ලකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට 21යි 12යි ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ලකුණු 9ක පරතරයක් සහිතවයි තරඟ වටය තුල ක්‍රීඩා කරමින් පසුවන්නේ. පිරිනැමීම සඳහා සූදානම් තරුෂත් වේගෙන් පිරිනමන ක්‍රීඩකයෙක්. තවත් වේගවත් පිරිනැමීමක් එසේ තසුලින් ලබා ගත්තා. උසපන්දු සතිපන්දු දෙක කලාපයට අංක 7 උස්බෙකිස්තානු කණ්ඩායමේ නායකයා ක්‍රියාත්මකයි. නැවතත් සොබිරව් ලකුණු ලබා ගන්නවා තම කණ්ඩායම වෙතට. පිටේ රැකීමේ අවස්ථාවක් නැහැ ශ්‍රී ලංකා කණ්ඩායමට. සොබිරව් ඒ වගේම සාසා බෙක් සමවන අසීස් බෙක් යන ක්‍රීඩකයන් තමයි විශේෂයෙන්ම උස්බෙකිස්තාන කණ්ඩායමේ ප්‍රබල ප්‍රහාරකයන් වන්නේ. පන්දු පිරිනැමීම ජවකීර්ගේ ලසිඳුගේ ලබා ගැනීම මලිෂගෙන් හොඳ පන්දු සැකසීමක් ලසිඳුට. අපි දුටුවා මේ තරඟ වට කිහිපය තුලදීම ඉතාමත් හොඳ වැළැක්වීම් කිහිපයක් යොමු කරා ලසිඳුට එරෙහිව උස්බෙකිස්තාන ක්‍රීඩකයන්. ඔවුන් ඉතාමත් හොඳින් ලසිඳුව අධ්‍යයනය කර පැමිණෙන තේරුණා මේ තරඟ වටේ තුලට. නමුත් තරුෂ චමත් සහ මහිලින්දීවර හිට සම්පූර්ණයෙන්ම වෙනස් ආකාරයෙන් ක්‍රීඩා කරන ආකාරයක් දක්නට ලැබෙනවා. පිරිනැමීම ක්‍රීඩා පිටිය නිවතට උස්බෙකිස්තානු කණ්ඩායමේ නැවතත් 22 වෙනි ලකුණු ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම. මම හිතන්නේ කෙමෙන් ශ්‍රී ලංකා කණ්ඩායම ආසන්න වනවා මේ දෙවන වටේ ජයග්‍රහණය සඳහා. ලකුණු 8ක පරතරයක් තිබෙනවා. වසන්තගේ පන්දු පිරිනැමීම දෝලනයේ සහිතව එවර සාර්ථකයි පන්දු සකසන ක්‍රීඩකයා මිර්සොයිගේ පන්දු සැට් ස්ථානගත කිරීම ඔස්සේ උස්බෙකිස්තාන කණ්ඩායම තවත් ලකුණ. උස්බෙකිස්තානයේ 15 ශ්‍රී ලංකාව 22යි. ලකුණු 3ක් පමණයි අවශ්‍ය ශ්‍රී ලංකා කණ්ඩායමට දෙවන තරඟ වටයත් ඔවුන්ට රිසිස්සේ ජයග්‍රහණය කරගෙන යාම සඳහා. ඉතාමත්ම හොඳ වේගවත් පහර දීමක් අංක 2 කලාපයෙන් නැවතත් මහේල ඉන්දීවර තම සුපුරුදු පහරය සමගින් ශ්‍රී ලංකා කණ්ඩායමට 23 වෙනි ලකුණු ලබා ගන්නවා. මලේෂියා පන්දු සකසන්න ශ්‍රී ලංකා කණ්ඩායම අංක 11 ජර්සිය පැලඳ දෝලනයේ සහිතව උඩ පැන පන්දු පිරිනමන ක්‍රීඩකයා හොඳ පිරිනැමීම ලබා ගැනීම සැකසීම කෙටි පන්දුව සඳහා රසා බෙක් සමාන අසීස් බෙක් එවර ක්‍රියාත්මක වන්නේ අසීස් බෙක්. තමත් හොඳින් මූලික වටය තුලදී ශ්‍රී ලංකා තරගයේ විශිෂ්ට ආකාරයෙන් ක්‍රීඩා කර ක්‍රීඩකයෙක් තමයි අසීස් බෙක්. ඒ තමයි අමිජෝන් මේ පන්දු පිරිනැමීමට සූදානම් වන ක්‍රීඩකයා ශ්‍රී ලංකාවට එරෙහිව විශාල වශයෙන් ලකුණු රැස් කළ ක්‍රීඩකයෙක් මූලික වටේ තරගයේ තුලදී ලකුණු සටහන තුළ 23යි 16යි අමියෝන්ගේ පන්දු පිරිනැමීම ක්‍රීඩා පිටියෙන් නිවතට 24යි 16යි ශ්‍රී ලංකාව දෙවන තරග වටේ ප්‍රථම සෙට් පොයින්ට් අවස්ථාවේ. මෙත්මල් අද දින කණ්ඩායම නායකයා සූදානම් පන්දු පිරිනැමීම සඳහා තව 1 ලකුණක් පමණ ලබා ගන්න තියෙන ශ්‍රී ලංකා කණ්ඩායමට 24යි 16යි. ලබා ගැනීම නැවතත් ක්‍රියාත්මක වුණා උස්බෙකිස්තානු කණ්ඩායමේ නායකයා සොබිරව් ජයග්‍රහණ ලබා ගන්න ඉඩක් සලසන්නේ නැහැ. ඔහු ඊටම හොඳින් තම වැළැක්වීම සිදු කරනවා. ලකුණු 17යි 24යි ශ්‍රී ලංකා කණ්ඩායම. 17යි 24යි. අසීස් බෙක් උඩ පැන පන්දු පිරිනමන්න සූදානම් පන්දු පිරිනැමීමට කෙටි පන්දු ප්‍රහාරක උස්බෙකිස්තාන් කණ්ඩායම. ලසිඳුගේ ලබා ගැනීම මලේසියා දිවවිත් පන්දු සකසා දෙනවා තරුෂයට. අවස්ථාවක් තිබෙනවා උස්බෙකිස්තාන් ක්‍රීඩකයන්ට තවත් ලකුණක් කරා යාමට. සාර්ථකයි එවර නැවතත් සෙබරව් කණ්ඩායම් නායකයා උස්බෙකිස්තාන් කණ්ඩායම 18යි 24යි. තුන්වන සෙට් පොයින්ට් අවස්ථාව දක්වා ගෙන යනවා තරගයේ උස්බෙකිස්තාන් ක්‍රීඩකයන්. 18යි 24යි ශ්‍රී ලංකා කණ්ඩායමට තව 1 ලකුණක් පමණයි ලබා ගන්න තියෙන්නේ මේ වටේ ජයග්‍රහණ ලබා ගන්න. බලමු. ඉතාමත්ම වේගයෙන් පන්දු පිරිනැමීමට උත්සාහ දරනවා උස්බෙකිස්තානු කණ්ඩායම. ඒ අවසරයෙන් ලකුණු ලැබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම 18යි 25ක් වශයෙන් මේ දෙවන වටය ජයග්‍රහණය කරනවා ශ්‍රී ලංකා කණ්ඩායම. ඉතාමත්ම හොඳින් පළමු සහ දෙවන වට දෙකම ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරා මේ ක්‍රියාත්මක වන්නේ අවසන් තරගයයි. තවත් එක් වටයක් පමණයි ශ්‍රී ලංකා කණ්ඩායමට තිබෙන්නේ. මෙම තරගයේ ජයග්‍රහණ ලබාගෙන මධ්‍යම ආසියානු ශූරතාවය ලබා ගැනීම සඳහා
දෙවන තරග වටය පාසෙන් ජයග්‍රහණය කරනවා ශ්‍රී ලංකා කණ්ඩායම. ලකුණු සටහන ප්‍රථම තරග වටය 25-14යි. දෙවන තරග වටය 25-18ක් ලෙසින් වට දෙකට බිඳුවක් ලෙසින් ඉදිරියෙන් සිටින්නේ මේ වෙන විට ශ්‍රී ලංකා කණ්ඩායමේ මධ්‍යම ආසියානු වොලිබෝල් තරග මාලාවේ අවසන් මහා තරගය තුල තරගයේ විශේෂ අවස්ථා සමගින් අපි එකතු වමු. තරග වටේ විශේෂ අවස්ථා සමගින් මලේසියාගේ පන්දු පිරිනැමීමෙන් තරග වටේ ආරම්භ වන්නේ. සැකසීම රාසාව එක්ටයි සැකසීම ප්‍රථම ලකුණ උස්බෙකිස්තාන් ක්‍රීඩකයන් ලබා ගනු ලැබුවා. තරගයේ ප්‍රථම භාගය තුල ලකුණු ඉතාමත් හොඳින් සම මට්ටමේ ගමන් කරද්දී දෙවන භාගය තුල ශ්‍රී ලංකා ක්‍රීඩකයන් වේගයෙන් ඉදිරියට පැමිණීමක් අපි දුටුවා. ලසිත මෙත්මා ක්‍රියාත්මක වුණා තරගයේ මධ්‍ය භාගය තුලදී තරග වටේ මධ්‍ය භාගය තුලදී වැළැක්වීමට තබා ඉතාමත් වේගවත් පහරවල් එල්ල කරනවා ශ්‍රී ලංකා ක්‍රීඩකයන්. සාර්ථකයි උත්සාහය. අමියොන් එවර සාර්ථක වුණේ. මෙන්න ආවරණය වැළැක්වීම. අද දිනයේ වැළැක්වීම කිව්වොත් නිවැරදි මේ ලසිදු මෙත්මාගේ වැළැක්වීම තනි වැළැක්වීම සාර්ථකයි. තරගයේ වටේ ජයග්‍රහණය ශ්‍රී ලංකාවට 25-18ක් ලෙසින්. Shani was my first love. But when I try to call, no credit. Kevin, on a dialogue power plan, you get unlimited calls to any network. Then I should call my first love, Sonora. Get the all-new Dialogue Power Plan, the best postpaid plans in Sri Lanka. I need a gift for my girl's birthday tomorrow. Kevin, ask her to change her birthday. Huh? No? Then get a Dialogue Power Plan and get her the latest smartphone with discounts. Get the all-new Dialogue Power Plan, the best postpaid plans in Sri Lanka. Machang, if it's getting stuck, then what's the point of unlimited? Just use my hotspot and go live. Colombo Sugathadasa ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට නැවතත් අපේ ප්‍රිය මිතුරු මිතුරියන් සමග සම්බන්ධ වන්නේ මේ මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතා තරගමාලාවේ අවසන් තරගයේ ක්‍රියාත්මක වන මොහොතේ ක්‍රීඩා සහ යෞවන කටයුතු රාජ්‍ය අමාත්‍යතුමා ඇතුළු සම්භාවනීය අමතන් අපි දුටුවේ ප්‍රථම පහර එල්ල කරමින් ලාසින්දු මෙත්මාල් කණ්ඩායමේ නායකයා තම කණ්ඩායමට ශ්‍රී ලංකා කණ්ඩායමට ප්‍රථම ලකුණ ලබා දෙන මොහොත විශේෂයෙන් වොලිබෝල් ක්‍රීඩාව ලෝකයේ රටවල් 215කට වැඩි ප්‍රමාණයක් ක්‍රීඩා කරන ලෝකේ පුරා කෝටි 17ක් ක්‍රීඩාවේ නියැලෙන අපූර්ව විස්ම ජනක ක්‍රීඩාවක් හැටියට අපට නම් කරන්න පුළුවන්. පන්දුව ලබා ගන්නවා. ලෝකයේ වේගවත්ම ක්‍රීඩා අතරේ වොලිබෝල් ක්‍රීඩාව තිබෙන්නේ. සෝවාදෙනවා. ඉතා මැනවින් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණක් ලබා ගන්නවා. පන්දු වැළැක්වීම ඉතාම විශිෂ්ට ගණයේ වැළැක්වීමක් එවර ආයේෂ්ගේ. අපි දකිනවා උස්බෙකිස්තාන් ක්‍රීඩකයන්ට තාමත් වටහා ගැනීමට නොහැකි වී තිබෙනවා මොකද්ද මේ කළ යුත්තේ කියන බග. ඉතාමත් හොඳ රිද්මයකට අනුව ක්‍රීඩා කරනවා ශ්‍රී ලංකා ක්‍රීඩකයන්. බලන්නේ වැළැක්වීම සුන්දරත්වය ඉතාමත් අපූර්ව වැළැක්වීම. නැවතත් වේගවත් පහරයවර සාර්ථකයි උමර් බෙක් වම ප්‍රහාරකයා. මා සිතනවා මම නිවැරදි නම් අද දිනේ ප්‍රථම වතාවට තමයි උමර් බෙක් යොදා ගන්න ආකාරය දුටුවේ පන්දු සකසන ක්‍රීඩකයා උස්බෙකිස්තාන් කණ්ඩායම. උමර් බෙක් ප්‍රථම වතාවට තමයි නිමල් අද දිනේදී මා නිවැරදි නම් දුටුවේ යොදා ගන්න ආකාරය වම ප්‍රහාරකයා. ඔබ හරියටම හරි මාතය විනිශ්චය කළා. ප්‍රථම වතාවට ඔහුව කැඳෙව්වා. මන්ද ඔවුන් කරන්න පුළුවන් හැම උපක්‍රමයක්ම භාවිතා කරනවා. වට දෙකක් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කර තිබෙන නිසා මේ වටේ ඔවුන්ට ඉතාම වැදගත්.
3-1. නැවතත් ක්‍රියාත්මකයි ශ්‍රී ලංකා ක්‍රීඩකයින්. පන්දු සැකසීම තරුෂට. තරුෂගේ පහර මධ්‍ය රේඛාව ඔස්සේ පතිත කරනවා. ලේබරෝ ක්‍රීඩකයා සසෝබෙක් ඊයේ ආබාධයකට ලක්වීමෙන් අනතුරු අද දින තරගයට සහභාගී වෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායම තවුන්ගේ නිත්‍ය නායකයා නොමැතිව මේ තරගයට සහභාගී වන්නේ දීප්ති රොමේෂ් විවේක ගන්නවා තිබෙනවා. දන හිස්සේ ඇති වී තිබෙන ආබාධ තත්ත්වයක් හේතුවෙන් දීප්ති රොමේෂ් නොමැතිව සහභාගී වුණා. ප්‍රථම තරග වට දෙක තුලදී ශ්‍රී ලංකා ක්‍රීඩකයින් යම් කිසි වේගවත් ක්‍රීඩා රටාවක නිලදෙමින් පාසු ජයග්‍රහණ දිත්වයක් සොයාගත්තා උස්බෙකිස්තාන් කණ්ඩායමට එරෙහිව. මේකට ලකුණු සටහන 2-3යි. අසීස් බෙක් වේගවත් පන්දු පිරිනමන්නා උස්බෙකිස්තාන් කණ්ඩායම වෙනුවෙන් සූදානම් උඩ පැන පන්දු පිරිනැමීමට. ඊයේ දිනේ අවසන් තරගය තුල අපි දුටුවා නේපාල කණ්ඩායමට එරෙහිව විශාල ලකුණු රඟනාවක් රැස් කරපු ක්‍රීඩකයන් යුගලයක් තමයි දිත්වයක් තමයි අසීස් බෙක් සහ මෙන්න මේ පහර එල්ල කරපු සොබ්බර වෙන ක්‍රීඩකයින්. වැලක්මේ වැදී ක්‍රීඩා පිටින් නිවතට යන ලෙසයි පහර 4-2 ලකුණු සංඛ්‍යාව අසීස් බෙක් සමවන 3-3 ලකුණු සංඛ්‍යාව ලකුණු සමතත්වයට පත් කරනවා අසීස්ගේ පන්දු පිරිනැමීම සමගින් අසීස් බෙක් සූදානම් පන්දු පිරිනැමීමට. අස්සා බෙක් තමයි තමාගේ කලාපයේ සිට මීට අට කලාපයේ සිට මෙන්න ලෝකයේ බොහෝ කණ්ඩායම් භාවිත කරන ජම්පින් සර්විස් උඩ පැන පිරිනැමීම ඉදිරිපත් කළේ. ඒ ලබාගෙන ශ්‍රී ලංකා කණ්ඩායමෙන් පාරක් එල්ල කරනවා. නැවතත් උස්බෙකිස්තානයෙන් ශ්‍රී ලංකාවට අභියෝගය බලමු. අංක දෙක කලාපයෙන් මනා පහරක් එල්ල කළා. අසීස් අබේක් ප්‍රධාන විනිසුරුවරයා ලබා දෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණක් හිමි යුතු බව. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 4යි උස්බෙකිස්තානය ලකුණු 3යි. අතම මේ තරග මාලාවේම මලීෂා යම්කිසි පසුබෑමක සිටියා පන්දු සැකසීම තුලින් විස්තර විචාරකයන් ක්‍රීඩා විචාරකයන් බෙහෙවින් ඒ ගැන සඳහන් කරත් මලීෂා ඒට නිසි පිළිතුරු සපයනවා මේ අවසන් මහා තරගය තුලදී. ඊටම විශිෂ්ට ගණයේ පන්දු සැකසීම් කිහිපයක්ම දුටුවා අපි මේ පුංචි කුඩා පන්දු සකසන්නාගේ. අවර වැලක්වීමට තබා එල්ල කරන ලද පහර ලකුණ උස්බෙකිස්තාන් කණ්ඩායමට. වොලිබෝල් ක්‍රීඩාවේ දැඩි විනෝදයේ තියෙනවා, කුතුහලයේ තියෙනවා, නව නිර්මාණ ඇති වෙනවා, සිතීමේ හැකියාව ඇති වෙනවා. කණ්ඩායම් හැඟීම, එකවන්ව සටන් කිරීම, ක්ෂණික තීරණ ගැනීම, ජය පරාජය සතුට විරහව, ශරීරයේ කොටස් තමාට නොදැනීම ක්‍රියාත්මක වීම, ඉහළ ක්‍රීඩාශීලීත්වය, ශරීරයේ යෝගතාව ලැබීම ආදී ගුණාංග ගණනාවක් වොලිබෝල් ක්‍රීඩාවට අන්තර්ගත වෙනවා. 5-4යි ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 5යි උස්බෙකිස්තාන් කණ්ඩායම ලකුණු 4යි. 1895 ඇමරිකාවේ විලියම් ජී මෝගන් කියන ක්‍රීඩා මහාචාර්යවරයා සොයාගත් මේ අපූර්ව ක්‍රීඩා වසර 100කටත් වඩා දැන් ගොස් තිබෙන්නේ. අත ප්‍රතිවාදීන් වෙත දමා තමාට නොමැති පන්දුවක් දැහැ ගන්නට ගත් උත්සාහය විනිසුරු දකිනවා. ඒ නිසා ලබා දෙනවා කෙලින්ම ශ්‍රී ලංකාවට ලකුණක් සමග. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 6යි උස්බෙකිස්තානය ලකුණු 4යි. මේ තුන්වන වටය මෙන්න බලන්න පෙර අවස්ථාව පුනරූපණය වුණේ. බොහොම ස්තුතියි ස්පෝර්ට්ස් ඇට්ස් අපේ කණ්ඩායම මනවින් හසු කර ගන්නවා. කැමරා 7ක් යොදවා මේ අපූර්ව වොලිබෝල් රංගනය ඒ කැමරා කාචයන්ට හසු කරගෙන තමයි ඔබේ නිවහනට අපේ රැගෙන ඉන්නේ. මට මේ තරගය බලනකොට සිතනවා නිමල් ගියවට මූලික වටයන් තුලදී ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ඔවුන් ක්‍රීඩා කරේ යම්කිසි ආරක්ෂාකාරී ක්‍රීඩා විලාසයක් දෝ කියලා. මොකද අද දිනේදී මේ තරග වට ද්විත්වය ත්‍රිත්වය තුලදීම ඔවුන් යම්කිසි ආක්‍රමණශීලී ක්‍රීඩා රටාවක් ක්‍රීඩා කරනවා. එහි වාසිය මේ වෙනට ඔවුන් සතුව තිබෙනවා. මං හිතන්නේ ඒ ක්‍රීඩා රටාව තමයි ශ්‍රී ලංකා කණ්ඩායම සාමාන්‍යයෙන් ජාත්‍යන්තර තලයේ තරගවලදී භාවිත කරන ක්‍රීඩා රටාව. නමුත් උස්බෙකිස්තානය සමග ගියවර තරගය තුලදී ඔවුන් ඒ ක්‍රීඩා රටාවේ යම්කිසි වෙනසක් සිදු කරමින් ඔවුන් යම්කිසි ආරක්ෂාකාරී ක්‍රීඩා විලාසයක් පෙන්වු කරා. ඒ ඔස්සේ ඔවුන් තරග වට 3-2ක පරාජයක් ලබා ගත මූලික වටේදී. නමුත් මේ වෙලේට තරග වට 2-0ක් ලෙස ඉදිරියෙන් මෙන්ම මේ ආක්‍රමණශීලී ක්‍රීඩා රටාව තුල ලකුණු 7-5ක ඉදිරියක් ලබාගෙනයි ඔවුන් ක්‍රීඩා කරන්නේ. ඔව් දැන් බලමු උස්බෙකිස්තානයේ අවස්ථාව. හරවා පහරක් එල්ල කරනවා. එක් ආව වලක්වාලන්නයි පැමිණියේ. ඉතා හොඳින් දැන හැඳිනගෙන පැති රේඛාව ඔස්සේ අවසාන රේඛාවත් පැති රේඛාවත් හමු වන ස්ථානයේ කෝණයට පාරක් එල්ල කරමින් ලකුණක් ලබා ගන්නවා උස්බෙකිස්තානය. ශ්‍රී ලංකාව 7යි උස්බෙකිස්තානය ලකුණු 6යි. මෙන්න ගුවනට මුසු කරනවා නැත්නම් මුදා හරිනවා ප්‍රතිවාදීන් වෙත ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායමේ. අංක 2 කලාපයෙන් පාරක් එල්ල කරනවා ලාසින්දු මෙත්මාල්
ලසිදු මෙත්මාල් ඉතා මැනවින් පහර එල්ල කරමින් තම කණ්ඩායමට ලකුණක් ලබා දෙනවා. කාලික වසන්තප්‍රිය ඔහුගේ පියා ඔහු පියත් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ ලසිඳුගේ මව රෝසා එයත් විශාල කාලයක් ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩිකාවක් හැටියට කටයුතු කළා. ඇගේ සහෝදරියත් වොලිබෝල් සහ නෙට්බෝල් ක්‍රීඩිකාවක්. 8-6යි මාලේසියාගේ පන්දු පිරිනැමීම. අමියොන්ගේ ලබා ගැනීම රාසාබේගේ උත්සාහය. ලසිඳුගේ වැළැක්වීම. ලසිඳු පන්දු නිදහසේ ලබා ගන්නවා සැකසීම මහේලට. මහේල වේවල ආවරණයට එවර වැළැක්වීමට ලක් කර ගන්නවා උස්බෙකිස්තාන් ක්‍රීඩකයා. නොම් දැනගෙන සිටියා පන්දු සැකසීම මහේලට ලැබෙන බව ඉතාමත් මැනවින් සැලසුම් කරනවා මහේලව වැළැක්වීමට සාර්ථකයි. වැළැක්වීමේ ඔස්සේ ලකුණ නැවතත් උස්බෙකිස්තානයට. උස්බෙකිස්තාන කණ්ඩායම ලකුණු 7යි ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 8යි. එක් ලකුණක් පමණයි ඉදිරියෙන් සිටින්නේ මේ තුන්වන තරඟ වටය තුළදී ශ්‍රී ලංකා ක්‍රීඩකින්. ශ්‍රී ලංකා ක්‍රීඩකින් තමන්ගේ ග්‍රහණය මදක් නිදහස් කරා දෝ කියා සිටිනවා උස්බෙකිස්තානය හමුවේ. මේ වෙලේ නෑමෝ තාරුෂ චමත් ඉතාමත් හොඳ ඉපිලීමක් සහිත ඉතාමත් සුන්දර පහරක් එවර එල්ල කරන්නේ. ඉතාමත් හොඳින් ඉපිලෙනවා තාරුෂ. එවරම පහර සඳහා පයිපැට ක්‍රමයට පන්දු සකසීම සිදු කරන්නේ තාරුෂ වෙත. ආයේෂ කැඳවනවා. ඒ පිටුපසින් තාරුෂව කැඳවනවා පන්දු සකසන ක්‍රීඩකයා මලීෂ. ශ්‍රී ලංකා කණ්ඩායම 9යි උස්බෙකිස්තානයේ ලකුණු 7යි. මේ තුන්වන තරඟ වටය හොඳ අවස්ථාවක් ලැබුණේ. අපූර්ව අවස්ථාවක් නැවතත් උස්බෙකිස්තානයෙන් වලක්වා ගත්තා ත්‍රිත්ව ආවරණය යොදා. නමුත් පන්දුව දෝලනය වෙනවා. ඒ ඇසිල්ලෙන් නොවුන් ක්‍රීඩකයින් නොමැති පෙර කලාපයට උපක්‍රමශීලීව පන්දුව පතිත කළා කියන්නට පුළුවන්. විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමට ඒ උපක්‍රමයෙන් බේරීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ නිසා ලකුණක් ලැබෙනවා උස්බෙකිස්තානයට. ඔවුන් ලබා ගන්න 8 වන ලකුණ. ශ්‍රී ලංකාව 9යි. මෙන්න උස්බෙකිස්තාන් වරුන් පන්දුව ගුවන්නට මුසු ගන්නවා ප්‍රතිවාදීන් වෙත යනසේ. ලබා ගන්නවා සමාන්තර ස්වාධීමක්. එයත් ලබා ගත්තා උස්බෙකිස්තානයේ. ක්‍රීඩා පිටේ නිවතටයි පන්දුව වීසිවන්නේ. ශ්‍රී ලංකා කණ්ඩායමට ලකුණක් ලැබෙනවා. ඒ ලබා ගන්නා 10යි 8යි 10 වන ලකුණ. Very well set up. Sovirov going cross court. Unable to hold on. 10-8 Sri Lanka leading. Poor serve. Errors of that nature needs to be cut off in a tight third set between Uzbekistan and Sri Lanka. Yes, Haritha, I think this third set has been much more closely contested one, especially given that Uzbekistan needs to win this if they are to be in contention. Another miscommunication, and here's an opportunity for Uzbekistan. Still, Sri Lanka living dangerously. Mahela gets it in. It was a dangerous situation. They will have the 2-point lead. Referee delegate Mohammad Shamiri Iran for this set. The technical delegate is Major General Mahesh Aberatna of Sri Lanka, who is also the competition director of this tournament. Mahela Indivara serves. Another service foul. Two of them in this match from Mahela. Unforced errors. In this third set, Sri Lanka has looked different. Maybe Haritha, they've taken it slightly lightly. You give Uzbekistan a whiff, you will see the difference. They'll have to be careful. Abdul Aziz from Saudi Arabia is the first referee. KC Vijay of Nepal, the second referee. Sri Lanka won the first two sets, 25-14, 25-18. And now lead by a slender 12-10 in this third set. Decider for Uzbekistan. Tarusha Chamat with a thumping serve. And on the other end, Sovirov, Uzbekistan. Here's a chance for Sri Lanka to set it up. Yes.
Mahela Indivara has been blocked time and time again, so they have been looking at him very carefully and closely. Question is, Haritha, why has it taken this long for them to figure out that Mahela is the man that they need to block? Sobirov, the captain, onto the net. That's not what you need from a captain. For Sri Lanka, manager is Commodore Srimal De Silva, head coach Channa Jayasekara, assistant coach Indika Fernando and Mangala Kumar, liaison officer Upendra Pereira. They must be a happy lot for the moment. Vasanta will be serving. They'll be disappointed. Their libero Sherzod Beck was carried off, stretchered off yesterday, but today he's doing duty for Uzbekistan. සේදු සුදු ඇඳුම් වලට සුදු සුදු දීප්තිය සහ පාට ඇඳුම් වලට වර්ණවත් දීප්තිය දෙන ප්‍රෝවයිට් තාක්ෂණයෙන් බබල් වොෂින් පවුඩර්. Uzbekistan manager is Muhyiddin Jonov Anvarjon, head coach Shadmanov Mukidin. That's a point given away actually. He had a clear view of the vacant space. Big miss on the part of Jobokir. So now, after that timeout, Sri Lanka has increased their lead to 5 points. You're following the World Cup rugby. Yesterday, New Zealand disposing Ireland. Yes, Haritha, what a wonderful game. That was very intense to the last second itself. Oh, they've done well. Lasindu. He's happy. Standing in skipper in place of Deepthi Romesh. Sri Lanka applying the pressure, sustaining it. And why shouldn't he be ecstatic from the standing skipper? And now I think Sri Lanka. In that other game, Wales also were beaten. Yes, not expected, but I think Wales were tipped to beat Argentina rather. But Argentina, with the former Australian coach, have made it into their first ever semi-final. As Mahela's effort, they've recovered. This could be an opportunity for the Sri Lankans. Oh. Mahela, very deep. Assistant coaches for Uzbekistan, Makulov, Shukrajon and Naziev Siroj. Take a look at this. Mahela, high, yeah. Evaded everything. Liaison officer for Uzbekistan is Uday Rukmal. Oh, good one. He was watching very carefully Umijon on that occasion. The lead cut down to just 3 points past the halfway stage of this third set. France will be seen in action, the host team today. Yes, Haritha, today's fourth and final quarterfinal will be between France and South Africa, and before that it will be England versus Fiji at 8:30 p.m.
point of an unlimited plan? If your connection can't give you coverage wherever you are, just use my hotspot and upload. Widest coverage is needed for a truly unlimited experience. Dialog, the truly unlimited experience in Sri Lanka. What can Uzbekistan do after this timeout? Down by 3. A set they have to win. And that's the response. Brilliant block coming from the number 10, Aziz Bek. That was Aziz Bek, wasn't it? A good crowd watching the final. Sri Lanka Volleyball Federation will be glad. Tarusha Samath has been an asset in attack and in defense. His service also of concern. His inclusion has certainly added a new dimension to the Sri Lankan attack. More options for them to attack. Should set this one, Malaysia. Yes. Sri Lanka foul on that occasion. Uzbekistan hanging on. Sri Lanka should make this a viable option. Yes! Once again, Tarusha is playing well. He is very imaginative, very conscious of where the opposition is. Sri Lanka slowly but surely creeping into that undeniable mark in this third set. Oh, good take that one. This time is Umijon. Umijon, yeah. He was waiting for the opportunity to come in. He will serve now. Only 2 points difference between the two teams. Tight game, tight set. Point to Uzbekistan. This is getting much closer than we thought. Only a point separating the two teams. And Uzbekistan has hung on. Sri Lanka have made too many mistakes in this one, in attack and in defense. Yes, indeed. 19-18. Uzbekistan fighting back. But Sri Lanka again extending that lead to 20-18 in this all-important third set. Sri Lanka ක්‍රීඩකයන් ඉතින් සිදු යම් අඩුපාඩුකම් නිසාවෙන් තරඟ වටේ තම තුනුස්සුම් තරඟ වටයක් බවට පත් වී තිබෙනවා. මේ වන විට 20-18යි අයස් සූදානම් පන්දු පිරිනැමීමට ලබා ගැනීම සැකසීම සෙමින් ස්ථානගත කිරීම 19 වන ලකුණට ගෙන යනවා උස්බෙකිස්තාන් කණ්ඩායම. උස්බෙකිස්තානයේ 19යි ශ්‍රී ලංකාව 20යි එක් ලකුණක පරතරයක් පමණයි තරඟ වටය තුල තිබෙන්නේ. උස්බෙකිස්තානයට පන්දුව පෙන්නීමේ අවස්ථාව මීට 8ක් දිග කලාපයේ සිට අංක 10 ක්‍රීඩකයා අසාබෙග් සෙන්ටිමීටර් 174ක් උස අසාබෙග් මෙන්න පන්දුව ගුවන්ට මුසු කරනවා නැත්නම් මුදා හරිනවා ලබා ගන්නවා ශ්‍රී ලංකා කණ්ඩායම. සමාන්තර ස්වාධීනමත් තුළ පහර එල්ල කරනවා පසුපස කලාපයට එල්ල කළේ බුද්ධිමත් පහරක් කියන්නට පුළුවන්. වේග රිද්මය පෙන්වා මදක් අඩු කර අවසාන රේඛාව දෙසට එල්ල කළා. පතිත වනසේ සාර්ථකයි. ශ්‍රී ලංකා කණ්ඩායමට 21 වන ලකුණ ලබා ගැනීමේ අවස්ථාව. වට දෙකක් ශ්‍රී ලංකා පිළ ජයග්‍රහණය කර තිබෙන්නේ මේ මධ්‍යම ආසියානු අවසාන තරඟ මාලාවේ අවසාන තරඟේ ලබා ගන්නවා. අරවා පාරක් එල්ල කළත් එයා ශ්‍රී ලංකා කණ්ඩායම නතු කරගෙන මහේල ඉන්දීවරගේ පහර
හොඳ අවස්ථාවක් ශ්‍රී ලංකා කණ්ඩායමට. මහේල ඉන්දවර බැක් ඇටැක්. මීටර් 12ක් පමණ ඉහළට ඇදී ගිය පන්දුව ලබාගෙන උස්බෙකිස්තානය ලබා දෙනවා ශ්‍රී ලංකා පිලට. මෙන්න ශ්‍රී ලංකා කණ්ඩායමෙන් තාවත් වැනි පහර ඉතා මැනවින් එල්ල කළා. ඒ අවස්ථාවේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ තරුෂ ඉතා හොඳින් එල්ල කළා. 22-19යි. ඊටම දෙපස්සටම දෝලණය වුණා සමාන්තර ඔස්වාදීම තරුෂයට තනි ආවරණය ඔස්සේ සකදා දෙනවා මලීෂ. ඒ ඔස්සේ තමයි ක්‍රියාත්මක වන්නේ. මලීෂ තරුෂ සුසන් යෝගය ශ්‍රී ලංකා ජාතික තලය තුල එකිනෙකා හොඳින් හඳුනන සුසන් යෝගයක් කිව්වොත් නිවැරදි. ඒ සමගින් ලකුණු 3 පරතරය තුල උස්බෙකිස්තාන කණ්ඩායම තමන්ගේ කෙටි වේගය ලබා ගන්නවා. ඔව් මීටර් 18ක් දිග මීටර් 9ක් පළල මේ ක්‍රීඩා පිටිය තුල හරියට රංගනයක් හා සමානව ක්‍රීඩාව කරගෙන යනවා මේ මධ්‍යම ආසියානු අවසාන තරගය. අලුතගෙන මනමාලි එහෙන් ගෙනාවෝ එහෙන් ගෙනාවෝ රසට රසක් දමාලා පදමට රස බලාලා කරයි කුකරිකම් ගමේ ලඳුන්දෝ නගරේ ලඳුන්දෝ ආහාර පිසින තැන රහස කුමක්දෝ රහස කුමක්දෝ රුණු ෆුඩ්ස් අපේම රටේ රස සුවඳ. ජාත්‍යන්තර තරගයක් පැවැත්වෙන අවස්ථාවේ ලෝක ශ්‍රේණිගත කිරීම ඉක්මනින් මතක් කරන්නම්. පෝලන්තයේ අංක 1, 2 ඇමරිකාව, 3 ඉතාලිය, 4 ජපානය, ඊළඟට බ්‍රසීලය, ආජන්ටිනාව, ස්ලෝවෙකියා, ප්‍රංශය, සර්බියා සහ ජර්මනිය තමයි ප්‍රථම ස්ථාන 10 ලබාගෙන තිබෙන්නේ ලෝක ශ්‍රේණිගත කිරීම අනුව. උමර් බෙක් වමත් ප්‍රහාරකයා 20 වන ලකුණට කැඳවාගෙන යනවා උස්බෙකිස්තාන් කණ්ඩායම. මහිලට පහසුවෙන් ලබා ගැනීමට තිබූ අවස්ථාවක් තමයි මහිලා අතින් ගිලිහි යන්නේ. 20-22යි සූදානම් පන්දු පිරිනැමීමට උමර් බෙක්. වාමචින් වේගවත් පිරිනැමීම සිදු කරන ක්‍රීඩකයා උඩ පැන පන්දු පිරිනැමීම සාර්ථකව ලබා ගන්නවා ඒවර මනෝජ්. සැකසීම තරුෂ ක්‍රියාත්මකයි 23 වන ලකුණ 23-20යි තමත් හොඳින් මේ ආවරණ මගහර වෙමින් තරුෂ චමත් අද දිනය පුරාවටම තමන්ගේ ලකුණු රැස් කිරීමෙන් සිදු කරන ආකාරය දකිනවා අපි. තරුෂ ක්‍රීඩා පිටියේ පසුපස කලාපයට ගමන් කරද්දී කණ්ඩායම සිටින අත්දැකීම් අතින් ඉහළින්ම සිටින ක්‍රීඩකයා ලසිඳු මෙත්මාල් වසන්තප්පිය ක්‍රීඩා පිටියේ ඉදිරිපස කලාපයේ වෙත පැමිණෙනවා. ලසිඳු මලීෂ සමගින් වසන්ත ශ්‍රී ලංකා ඉදිරිපස කලාපය තුල සිටියේදී ජල්කීර් එවර තරුෂගේ පිරිනැමීම අසාර්ථක වෙනවා. කෙසේ වෙතත් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 23ක් අතැතිව ඉදිරියෙන් සිටින්නේ. තව ලකුණු 2ක් ලබා ගත හොත් සමස්ත තරගමාලාවේ ජයග්‍රාහකයින් බවට කිරිල්ලු පළඳින්නට ශ්‍රී ලංකාවට හැකි වෙනවා. මෙන්න පන්දු යොමු කරනවා උස්බෙකිස්තාන් කණ්ඩායම. ශ්‍රී ලංකා කණ්ඩායමට හොඳ අවස්ථාවක්. ඊටාම ආකර්ෂණීය දර්ශනීය හැඩ වැඩ වර්ණ පහරක් එල්ල කළා. ඒ අවස්ථාවේ ඉතා හොඳින් පහර එල්ල කළා. ඇත වශයෙන්ම ලාසිඳු මෙත්මාල් කල්යල් බලා තමාගේ මුළු ජවයම යොදා පසුපස කලාපයට එල්ල කළා. සාර්ථකයි. 24-20ක් තිබියදී වැලැක්වීමේ වාසිය ලබා ගැනීමට දෙවන පන්දු සකසන්න ශ්‍රී ලංකා කණ්ඩායමේ රුචිරව ආදේශ කරනවා මලීෂ වෙනුවට. ශ්‍රී ලංකා 24 උස්බෙකිස්තාන් 22. ක්‍රීඩක ආදේශනයක් සිදු වෙනවා උස්බෙකිස්තාන් කණ්ඩායමේ. මෙන්න අංක 5 ඉවතට ගන්නවා මිර්සියාඩු. 22-24යි ලකුණු සටහන තුල ක්‍රියාත්මක වන්නේ. උස්බෙකිස්තානයේ ලකුණු දෙකක් පිටුපසින් මැච් පොයින්ට් අවස්ථාව ශ්‍රී ලංකාවට. දෙවන මැච් පොයින්ට් අවස්ථාව ජයග්‍රාහී ලකුණ ලබා ගන්නවාද? අඛණ්ඩව ද්විත්ව ශූරතාවය දෙවන වතාවට සමස්ත මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතාවය ශ්‍රී ලංකා නාමයේ ඉදිරියේ සනිටුහන් කිරීමට මෙන්න මේ ශ්‍රී ලංකා කණ්ඩායම ශ්‍රී ලංකා ජාතික වොලිබෝල් කණ්ඩායමට හැකියාව ලැබෙනවා. දෙවන වතාවටත් අඛණ්ඩව ශූරතාවය තමන් සතු කර ගනිමින් ශ්‍රී ලංකා කණ්ඩායම සත්කාරකත්වයේ එක්තරා විශිෂ්ට තරගාවලියක් මෙලෙසින් අවසන් කරනවා කිව්වොත් නිවැරදියි. ඔව් ජයග්‍රහණය තුල ප්‍රීතිය තියෙනවා හිතවතුනි. පරාජය තුල වේදනාව තියෙනවා. ක්‍රීඩාවෙන් අපි අපේ ජීවිතයෙන් ඉගෙන ගත යුත්තේ පරාජයත් ජයග්‍රහණයත් සමසේ භුක්ත විඳීමටයි.
ඉතින් හොඳම අධ්‍යාපනය අත්දැකීම් කියන කාරණාව ඔබේ හදවතට කාන්දු කරමින් කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට වොලිබෝල් ඉතිහාසයට රන් අකුරින් සටහනක් තබනවා මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතා තරගමාලාව දෙවනි වරට පැවති අවස්ථාවේ ශ්‍රී ලංකා ක්‍රීඩකයින් 2001 ජයග්‍රහණය කළ බංග්ලාදේශයේදී මෙවරත් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කළ බව ශ්‍රී ලංකා වොලිබෝල් ඉතිහාසයේ රන් අකුරින් ලියමින් අප සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේ සිට ඔබට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මේ ශ්‍රී ලංකා කණ්ඩායම. ඔබ සුබ පතන්න ශ්‍රී ලංකා කණ්ඩායමට. 2021 වර්ෂයේදී බංග්ලාදේශය පරාජය කරමින් ශූරතාවයට හිමිකම් කියූ ශ්‍රී ලංකා ක්‍රීඩකයින් මෙවර 2023 වර්ෂය තුලදී මධ්‍යම ආසියානු ශූරතාවය තමන් සතු කරගන්නවා. ප්‍රබල උස්බෙකිස්තානයට ප්‍රබල අභියෝගයක් එල්ල කරමින් වට 3.0ක පහසු ජයග්‍රහණයක් අවසන් මහා තරගය තුල තමන් සතු කරගනිමින් මෙන්න ලකුණු සටහන ශ්‍රී ලංකා 25-14යි 25-18යි 25-21ක් ලෙසින් පහසුවෙන් වට 3.0ක ජයග්‍රහණයක් අවසන් මහා තරගය තුලදී ලබා ගන්නවා. මේ තරග මාලාවේදී ශ්‍රී ලංකා කණ්ඩායම පැමිණි අපරාජිත ගමන වෙනස් කරනු ලැබුවේ උස්බෙකිස්තාන් කණ්ඩායමට 3.2ක ජයග්‍රහණයක් වුන් ශ්‍රී ලංකා කණ්ඩායමට එරෙහිව මූලික වටේදී ලබා ගත්තත් අවශ්‍යම අවස්ථාවේදී ශ්‍රී ලංකා ක්‍රීඩකයින් තමන්ගේ අවස්ථාවට අනුකූලව වේගවත් ක්‍රීඩා රටාව ඔස්සේ ක්‍රීඩා කරමින් ජයග්‍රහණය සොයා යනවා. තරගයේ විශේෂිත අවස්ථා ප්‍රථම ලකුණ තරග වටය තුලදී ලසිඳු මෙත්මාල්ගෙන් ලබා ගන්නවා. ශ්‍රී ලංකා ක්‍රීඩකයින් ඔබ දකිනවා සම්කිසි වේගවත් ක්‍රීඩා රටාවක නිරත වෙනවා. මේ විශේෂ අවස්ථා නරඹන මොහොතේම පුංචි කාරණාවක් කියන්නකෝ මේ නරඹමින් සිටින විට අත වශයෙන්ම ස්පෝර්ට්ස් ඇට් සහ thepapare.com එකතුව මේ අපූර්ව කර්තව්‍ය දින ගණනාව පුරාගෙන ආවේ ඩයලොග් TV channel 126 ඔස්සේ papare.com ඩයලොග් ස්පෝර්ට්ස් ඇට් ඔවුන්ගේ ප්‍රණාමය පුද කරනවා ශ්‍රී ලංකා කණ්ඩායමට. ඒ වගේම වොලිබෝල් සම්මේලනයේ උත්තමාචාර්යත් ප්‍රේක්ෂක ඔබගේ උත්තමාචාර්යත් අප රැගෙන එනවා මේ මොහොතේ. සතුට සෙනෙහස එකිනෙකා පිළිබඳ තියෙන ගෞරවය බෙදා හදා ගන්නවා. අද ලෝකේ ප්‍රබල රටවල් අවියනට වඩා ක්‍රීඩාවෙන් ඉදිරියට යන්නට උත්සාහ කරන්නේ. ඔලිම්පික් තරගවලදී අප දකිනවා ලෝක පූජිත චීනය සහ ඇමරිකාව සටන් කරනවා රම් පදක්කම් වලට. මේ තමයි අද ලෝකේ ප්‍රවණතාවය. ලෝකේ දියුණු රටවල් පදක්කම් ලබා ගනිමින් ජයග්‍රහණ ලබා ගනිමින් රටේ ප්‍රබලත්වය ඉස්මතු කරන්නට උත්සාහ කරනවා. මේ තරගමාලාවත් එසේමයි. ශ්‍රී ලංකාවට ඉතාම වැදගත් මේ මොහොතේ මේ ජයග්‍රහණය මධ්‍යම ආසියානු තරග පෙළේ ශූරයන් වූ වග නැවතත් කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට අපි ඔබට ඉදිරිපත් කරනවා. අප හා රැඳී සිටි අපේ සියලුම මිත්‍රයින්ට අපි මං හිතන්නේ අපේ උණුසුම් සුබ පැතුම් අපි එක්ක කරනවා. තුන මධ්‍යම ආසියානු වොලිබෝල් තරග මාලාවේ මෙලෙසින් අවසන් වෙද්දී සිහිපත් කරන්න ඕනේ. තුන්වෙනි ස්ථානය දිනා ගනු ලැබුවා ඇෆ්ගනිස්තාන් කණ්ඩායම. දෙවන ස්ථානය නැත්නම් අනුශූරතාවය මීට ප්‍රථම අවසන් වූ තරගයේ පරාජිතයන් බවට පත් වූ උස්බෙකිස්තාන කණ්ඩායම හිමි කර ගනිද්දී 2023 මධ්‍යම ආසියානු ශූරයන් බවට පත් වුණේ සත්කාරක ශ්‍රී ලංකා කණ්ඩායම. අද ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළා තරුෂ අයස් තරිඳු ඉසුරු වසන්ත ලසිඳු පරත් මලීෂ ශානක රුචිර මනෝජ් ෂෙහාන් සාගර නායක දීප්ති අද ක්‍රීඩා කළේ නෑ. ඒ වෙනුවට නායකත්වයේ දරුවේ ලසිඳු මෙත්මාල් මහේල ඉන්දීවර කියන ක්‍රීඩකයින්. මහේල හෙට දවසේ නැවතත් ස්විට්සර්ලන්තයේ බලා පියමන් කරනවා ජාත්‍යන්තර කරඩියේ වොලිබෝල් ක්‍රීඩා කරන්නට. ඔහු ස්විට්සර්ලන්තයේ තමයි මේ දිනවල එහි උසස් ගණයේ ක්‍රීඩා සමාජයකට ක්‍රීඩා කරනවා. ඉතින් ඔහු හෙට ශ්‍රී ලංකා කණ්ඩායම ඉනුවත් ස්විට්සර්ලන්තයේ බලා පියමන් කරනවා. ශ්‍රී ලංකා කණ්ඩායම උස්බෙකිස්තාන් කණ්ඩායම මේ සියලුම කණ්ඩායම් 6ක සහභාගීත්වයෙන් තමයි මධ්‍යම ආසියානු වොලිබෝල් තරගමාලාව පැවැත්වෙන්නේ. ශ්‍රී ලංකාව, උස්බෙකිස්තානය, ඇෆ්ගනිස්තානය, නේපාලය, බංග්ලාදේශය සමගින් සෞදි අරාබියානු කණ්ඩායම් 6 මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතාවය වෙනුවෙන් සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණය තුල දවස් 6ක කාලයක් තිස්සේ තරග වැදුණා. එහි අවසානය තමයි ක්‍රමයෙන් මේ ළඟා වෙමින් පවතින්නේ. ශූරයන් ශ්‍රී ලංකාවෙන් බිහි වෙද්දී අනුශූරයන් උස්බෙකිස්තානයෙන් බිහි වුණා. ඒ වගේම රත්න මුදලි මා සමග සිටින හංසන, ඒ වගේම ඉංග්‍රීසි බසින් හරිත පෙරේරා, මම නිමල්ලස් පෙරේරා,
අපි එක මවකගේ කණ්ඩායමක් හැටියට කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට ද ස්පෝර්ට්ස් ඇඩ්ස් ඒ වගේම පබර ඒ වගේම ඩයලොග් ටීවී මේ අපේ නිෂ්පාදන කණ්ඩායමත් එකට එකමුතු වෙලා ඉතාමත් වාසනාවන්ත තරගමාලාවක අත්දැකීම් ඔබට රැගෙන ආවා. Machang, if it's getting stuck, then what's the point of unlimited? Just use my hotspot and go live. A seamless connectivity is needed for a truly unlimited experience. Dialogue, the truly unlimited experience in Sri Lanka. Shani was my first love. But when I try to call, no credit. Kevin, on a Dialogue power plan, you get unlimited calls to any network. Then I should call my first love, Sonora. Get the all-new Dialogue Power Plan, the best postpaid plans in Sri Lanka. පිෂ්ඨ පැල්ලම් වලට ඇමයිලේස්, ප්‍රෝටීන පැල්ලම් වලට ප්‍රෝටියේස්, මේද පැල්ලම් වලට ලයිපේස්, ත්‍රිත්ව එන්සයිම ක්‍රියාකාරීත්වයෙන් සියලු පැල්ලම් ඉවතට බබල් වොෂින් පවුඩර්. Excuse me. Kevin! I forgot my sister needed data for an assignment. If you had a Dialogue Power Plan, you can automatically share up to 50 GB of data every month with your loved ones. Get the all-new Dialogue Power Plan, the best postpaid plans in Sri Lanka. It's so cool to have one data plan with YouTube, Facebook, Instagram, WhatsApp, Viber all together for all of us. Get the all-new Home Social Plan from Dialogue Home Broadband with 40 GB data for 575 rupees a month. Activate it today and fire up your home with ultra-high-speed Dialogue Home Broadband. ඔයා හොඳට ඉගෙන ගත්තොත් මේ දැවෙන ලෝකෙට සිසිල දෙන්න පුළුවන් වේ. හරියට මෙන්න මේ වගේ. හොඳට ඉගෙන ගත්තාම ඔයාට පුළුවන් ගුණ සුවඳින් බැබලෙන්න. හරියටම මේ වාගේ ඇඳුම වගේ. කෝමාරිකා සිසිලති බබල් එන්සයිම ත්‍රිත්වයකින් පිරිසිදු කර ප්‍රෝවයිට් මගින් සුදු ඇඳුම් සුසුඳු කරයි. ඇන්ටි රේඩිපොසිෂන් ඉවත් වන කුණු යලි නොගනී. රෝස් සුවඳ බබල් මවුද ඇතට සෙනෙහසයි. ඔයා ගුණ යහපත් ළමයෙක් වුණාම ඔයාගේ සුවඳ උඩුසලකටත් හමාවි. ඉවත් වන කුණු යලි රෙදි පිළිමත තැන්පත්වීම වලක්වන ඇන්ටි රීඩපොසිෂන් පොලිමර් තාක්ෂණයෙන් බබල් වොෂින් පවුඩර්. A massive wicket. My data is expiring tomorrow. Let's do movie marathon. Kevin, my Dialogue Power Plan lets me carry unused data to the next month for free. It doesn't expire like donuts. Get the all-new Dialogue Power Plan, the best postpaid plans in Sri Lanka. What's the point of an unlimited plan if your connection can't give you coverage wherever you are? Just use my hotspot and upload. Widest coverage is needed for a truly unlimited experience. Dialogue, the truly unlimited experience in Sri Lanka. Season 1 දැනුම, Season 2 චරිතාවලිය, Season 3 ක්‍රීඩා විප්ලව. Four cheese pizza. Really, Kevin? It's one cheese pizza because I ran out of data halfway through the recipe video. And it wouldn't be half cooked either if you had a Dialogue power plan with Get into the groove and move your body. If you feel alone, just grab somebody. You wanna whine, say you wanna grind. Let the rhythm take you home. Ride it like you do the rodeo. When it takes you, let it go. Around the world, people dancing Zumba. Everybody dance and bouge, bouge. Put your hands up, fouke, fouke.
zumba, yeah, zumba, yeah, zumba, yeah. Zumba, zumba, yeah, zumba, yeah, zumba, yeah. Zumba, zumba, yeah, zumba, yeah, zumba, yeah. Zumba, zumba, yeah, zumba, yeah, zumba, yeah. Everybody dance and bouge, bouge. Dance and bouge, bouge. Shake your hips and bouge, bouge, oh. Everybody dance and bouge, bouge. Dance and bouge, bouge. Shake your hips and bouge, bouge, oh. Todo el mundo que bouge, todo el mundo que danse, todo el mundo que chante. Pode bouger. People in LA, everybody in Brazil, people in Africa, pode bouger, il faut bouger. Let's busy you boogie boogie, zumba boogie roll, boogie walla boogie boogie, fais-moi boogie roll. Let's busy you boogie boogie, zumba boogie roll, boogie walla bougie boogie, fais-moi boogie roll. Todo el mundo que bouge, todo el mundo que danse, todo el mundo que chante. Pode bouger. Everybody in Dubai, people in Colombia, everybody in the world. I want you to lose control. That's right, let's rock and roll. Bring it down and down to the flow. On your mark, get set, ready, go, ready, go, ready, go, ready, go, ready, go, ready, go, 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 go. One, two, let's go. Everybody dance and bouge, bouge. Dance and bouge, bouge. Shake your hips and bouge, bouge. Everybody dance and bouge, bouge. Dance and bouge, bouge. Shake your hips and bouge, bouge. Let's busy you boogie boogie, zumba boogie roll, boogie walla boogie boogie, fais-moi boogie roll. Let's busy you boogie boogie, zumba boogie roll, boogie walla boogie boogie, fais-moi boogie roll. It's my first love. But when I try to call, no credit. Kevin, on a dialogue call. Calls to any number. I should call my first love, Samora. Get the all-new dialogue power plan, the best postpaid plan in Sri Lanka. ඉවතට බබල් වශින් පවුඩර්. Excuse me. Kevin! I forgot my sister needed data for an assignment. If you had a dialogue power plan, you can automatically share up to 50 GB of data every month with your loved ones. Get the all-new dialogue power plan, the best postpaid plans in Sri Lanka. It's so cool to have one data plan with YouTube, Facebook, Instagram, WhatsApp, Viber all together for all of us. Get the all-new home social plan from Dialog මධ්‍යම Home ආසියානු Broadband with 40 GB ජේෂ්ඨ data for ශූරතා පිරිමි 575 rupees a month. Activate රටවල් today හයක and fire up your home සහභාගීත්වයෙන් with ජාත්‍යන්තර ultra-high-speed තරග අත්දැකීම Dialog Home කොළඹ Broadband. සුගතදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. ඉගෙන ගත්තොත් පසුගිය වතාවේ ශූරතාවේ සමග විශිෂ්ටත්වයේ කිරුළු පරන් ශ්‍රී ලංකා කණ්ඩායම අවසන් මහා තරගයේ ජයග්‍රහණය කරමින් ශූරතාව දිනා ගන්නට සමත් වුණා. එබනම් දිනේ සමස්ත මේ ජයග්‍රාහකීන් අතරේ ජය සංකේත තිලන ප්‍රධානයට අප සැරසෙමු. ඊට පෙරතුව මෙවර තරගාවලියේ අවසන් ස්ථාන 3 නියෝජනය කළ ප්‍රථම දෙවන තුන්වන ස්ථාන නියෝජනය කරමින් දක්ෂතා ප්‍රකට කළ කණ්ඩායම් අප කැඳවමු සුගතදාස ගෘහස්ත ක්‍රීඩා පරිශ්‍රයට. A very good evening, ladies and gentlemen. This is the Central Asian Men's Volleyball Challenge Cup 2023 right here in the heart of Colombo, Sri Lanka. Over the past 7 days, we witnessed some next level competition and friendly rivalry between 6 giants in the Central Asia region, namely Afghanistan, Bangladesh, Nepal, Saudi Arabia, Uzbekistan, and the host nation, Sri Lanka. And today we have come to the final and the most anticipated segment of the tournament. Now the 3 teams, the champions, the first runner-up and the second runner-up, the 3 teams will march into the arena to commence the presentation ceremony. එවනම් මේ ගෞරවනීය ආරාධනය තරගාවලියේ 3 වන ස්ථානයේ දිනාගත් ඇෆ්ගනිස්තාන් ජාතික පිරිමි වොලිබෝල් කණ්ඩායමට
සමගින් එකතු වන්නට මේ ආරාධනය උස්බෙකිස්තාන් ජාතික පිරිමි වොලිබෝල් කණ්ඩායම සමගින් ශ්‍රී ලංකා ජාතික වොලිබෝල් කණ්ඩායමට. Marching into the arena first, we have the champions and winning Sri Lankan team, followed by the Uzbekistan team. Followed by Uzbekistan is the Afghanistan national men's volleyball team. පුරා දින 7ක් විශිෂ්ටත්වයෙන් මේ ශ්‍රී ලංකාවේ ජාතික ක්‍රීඩාව ජාත්‍යන්තර තලයේ සුපිරි අත්දැකීමක් දෙන්න කරන්නට මේ වොලිබෝල් ක්‍රීඩකයන් සමත් වුණා. මේ ජයග්‍රාහී කණ්ඩායම් තිත්තේටම අපි සියලු දෙනාගේම උණුසුම් ප්‍රණාමය ප්‍රසාදය පුද කරමු. සමස්ත තියුණු තරඟ අත්දැකීමක් තිලන කරන්නට උස්බෙකිස්තාන්, ඇෆ්ගනිස්තාන් සහ ශ්‍රී ලංකා කණ්ඩායම් මෙලෙසින් සමත් වුණා. Ladies and gentlemen, can we hear a big round of applause for the men's volleyball teams of Sri Lanka, Uzbekistan and Afghanistan. එවනම් දිනේ සමාප්ති සටහනේ සපමිනි ඔබ සැම නිල වශයෙන් පිළිගන්නටයි මේ සූදානම්. ඒ වෙනුවෙන් ඉතාමත් ගෞරවණීය ආරාධනා කරනවා ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ ගරු සභාපති, ජාතික ඔලිම්පික් කමිටුවේ උපසභාපති, සබරගමුව පළාත් සභාවේ ගරු සභාපති කාංචන ජයරත්න මහතාට. And now I cordially invite Honorable Kanchana Jayarathna, President of Sri Lanka Volleyball Federation, Vice President of National Olympic Committee of Sri Lanka and Chairman of Sabaragamuwa Provincial Council to deliver the welcome speech. Good evening to all. Honorable Rohana Disanayaka, State Minister of Youth, Sports and Youth Affairs, Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association, Dr. Shamal Fernando, Director General, Department of Sports Development, Mr. I.P. Vijayaratna, Director, Department of Sports Development, Mr. Gamini Jayasinghe, Treasurer of Sri Lanka National Olympic Committee, Mr. Prasan Costa, Senior Manager, Dialogue Asiata Private Limited, Mr. Asanga Rajapaksa, Director, the Samsons and Sons Private Limited, heads of distinguished delegates and other members of the delegation of the Central Asia Volleyball Association, Secretary, members and other delegates of Sri Lanka Volleyball Federation, distinguished invitees, ladies and gentlemen. As the President of Sri Lanka Volleyball Federation, I am happy to say that the Central Asia Men's Volleyball Challenge Cup tournament has been successfully completed with the participation of players from Saudi Arabia, Uzbekistan, Nepal, Bangladesh, Afghanistan and Sri Lanka. I sincerely express my gratitude to all who contributed their services with great enthusiasm and dedication. Your help contributed to the success of this event. Finally, I would like to thank all of you present here for making the time to be with us today
and helping us make this event a grand success and giving support to the volleyball, our national game. Thank you very much. ගරු අමාත්‍ය රෝහණ දිසානායක අමාත්‍යතුමනි, ක්‍රීඩා අධ්‍යක්ෂක ජෙනරාල් ආචාර්ය ෂෙමාල් ෆර්නෑන්ඩෝ මැතිතුමනි, මිස්ටර් මොහමඩ් ලතීෆ් ඇතුළු මේ අවස්ථාවට සම්බන්ධ වෙලා ඉන්න සහභාගී වෙලා සිටින සම්භාවනීය ආරාධිත මුත්තන් සියලු දෙනාගේම අවසරයි. මම හිතන්නේ ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ හැටියට අපි සියලු දෙනාටම අද ඉතාම සන්තෝෂදායක දවසක්. 2018 වර්ෂයේ ජාත්‍යන්තර ගෘහස්ත වොලිබෝල් තරගාවලියක් පවත්වලා අවුරුදු ගණනාවකට පස්සේ අවුරුදු 5කට පස්සේ මෙවර ලංකාවේ මේ තරගාවලිය පවත්වනකොට අපිට පුළුවන්කම ලැබුණා 2021 වර්ෂයේ ජයග්‍රහණය කළා වගේම අපිට ජයග්‍රහණය කරන්න. ඉතින් මම හිතන්නේ ඒක ලංකාවාසී අපි සියලු දෙනාටම සතුටට කාරණාවක් කියන එක කියන්නට ඕන. ඉතින් මේ වෙලාවේදී මේ අවස්ථාවට සහභාගී නොවුනත් ගරු ක්‍රීඩා අමාත්‍ය රොෂාන් රණසිංහ මැතිතුමා මේ තරගාවලිය සංවිධානය කරන්න ශක්තිමත් කරන්නට අපිට දුන්නු ශක්තිය අපි ඊටාම ගෞරවපූර්වකව මේ අවස්ථාවේදී සිහිපත් කරනවා. තුමා විශාල හයියක් අපිට ලබා දුන්නා. ඒ වගේම තමයි අමාත්‍යාංශයේ අධ්‍යක්ෂක ජෙනරාල්තුමා ආචාර්ය ෂෙමාල් ෆර්නෑන්ඩෝ මැතිතුමා අපිට අති විශාල හයියක් ලබා දුන්නා. තුමා නිතර විපරම් කරමින් මේ කටයුත්ත වෙනුවෙන් ලොකු සහයෝගයක් ලබා දුන්නා. ඒ පිළිබඳවත් අපි තාම ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම තමයි අපිට හැමදාම හයියක් වෙච්ච අපිට හැමදාම ශක්තියක් වෙච්ච ඩයලොග් ආසියාටා සමාගම වොලිබෝල් පවුලත් එක්ක අත්වල බැඳගෙන දීර්ඝ ඉතිහාසයක් තියෙනවා ඩයලොග් ආයතනයේට. එදා මෙදා තුර හැමදාම ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනය මොන තරගාවලියක් සංවිධානය කළත් සූදානම් කළත් අපිට හැමදාම අතහිත දුන්නා. අපි එතුමන්ලවත් ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම තමයි DSI සැම්සන් ආයතනය වසර ගණනාවක් ඉඳලා අපේ පාසල් වොලිබෝල් තරගාවලිය සංවිධානය කරන්න ශක්තිය දෙනවා වගේම හැම අවස්ථාවකදීම අපිට ශක්තිය ලබා දුන්නා. එතුමන්ලවත් අපි ගෞරවපූර්වකව මේ වෙලාවේ සිහිපත් කරනවා. ඒ වගේම තමයි CW මැකී ආයතනය, මැක්සුඩ් ආයතනය, සන්කුයික් ආයතනය අපිට හැමදාම ශක්තිය ලබා දුන්නා. මේ කටයුතුත් අපිට ලොකු හයියක් ලබා දුන්නා. එතුමන්ලවත් ඊටාම ගෞරවපූර්වකව මේ වෙලාවේදී සිහිපත් කරනවා. ඉතින් මම හිතන්නේ අපි ඇවිල්ලා තියෙන්නේ අද මේ කටයුත්තේ උපරිම අවස්ථාවට සියලු දෙනාම බලාපොරොත්තු වෙන්නේ මේ ත්‍යාග ප්‍රදාන උත්සවය අවසන් වෙනකන්. ඉතින් මේ වෙලාවේදී විශේෂයෙන්ම අපේ ලේකම්තුමා නාලක මැතිතුමා ප්‍රමුඛ ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ හැම කෙනෙක්ම මේ සඳහා විශාල ශක්තියක් හයියක් ලබා දුන්නා. ඒ අයවත් මම ඉතාම ගෞරවපූර්වකව මේ වෙලාවේ සිහිපත් කරනවා. ඒ වගේම පුහුණුකරුවන්ගේ සංගමය, ඒ වගේම විනිශ්චයකාරවරුන්ගේ සංගමය, මේ සෑම ආයතනයක්ම, ඒ වගේම අනෙකුත් ගොඩාක් ආයතන මේ සඳහා අපිට සහයෝගය ලබා දුන්න එතුමන්ලවත් අපි ඉතාම ගෞරවයෙන් මේ වෙලාවේ සිහිපත් කරනවා. එසේ සිහිපත් කරමින් අද අපේ ජාතික ක්‍රීඩාව අපි සම්මේලනයක් හැටියට ඉහළට ගෙනියන්නට විශාල මහන්සියක් දරන මොහොතේදී අපේ ආදරණීය ජාතික කණ්ඩායමේ ක්‍රීඩකයෝ ටික අද අපිට තව ශක්තියක් ලබා දුන්නා, හයියක් ලබා දුන්නා. තවත් ඉස්සරහට ශක්තිමත්ව ජාතික ක්‍රීඩාව ඉස්සරහට අරගෙන යන්න. ඒ නිසා අපේ ජාතික කණ්ඩායමේ සියලු දෙනාටම ජයග්‍රහණයට උණුසුම් සුබ ප්‍රාර්ථනා එකතු කරමු. සියලු දෙනාටම සුබ අනාගතයක් පතමින් මම නිහඬ වෙනවා. බොහොමත්ම ස්තුතියි. බෙවන ස්තුතියි ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ ගරු සභාපති කාංචන ජයරත්න මහතාට. එවනම් මේ ජයග්‍රාහී කණ්ඩායම් වෙනුවෙන් සුබ පැතුම් එකතු කරන්නට තවත් සුවිශේෂී අවස්ථාවක් අප කරගමු. ඒ වෙනුවෙන් ඉතාමත් ගෞරවණීයව මේ මොහොතට ආරාධනා කරනවා ගරු ක්‍රීඩා රාජ්‍ය අමාත්‍ය රෝහණ දිසානායක මහතාට. Without much ado, I cordially invite our Chief Guest Honorable Rohana Disanayaka, State Minister of Sports and Youth Affairs, to convey his well wishes to the winners and for the tournament.
Good evening, everybody. Honorable Mohammed Latif, President of Central Asian Volleyball Association, Sri Lanka Volleyball Sammelane Sabhapati, මගේ හිතවත් සබරගම් පළාත් සභාවේ සභාපති කාංචන ජයරත්න මැතිතුමනි, Dr. Samuel Fernando, Director General, Department of Sports Development, Mr. I.R. Vijayaratna, Director, Ministry of Youth and Sports, Mr. Asanka Rajapaksa, Director, D. Samsons and Sons Private Limited, Mr. Harsa Samarnayaka, Vice President, Brand and Media, Group Marketing, Heads of Delegations, ladies and gentlemen, all captains of other countries, Asian Central Area, coaches, managers and players, and captain of Sri Lanka volleyball team. On this occasion, I am very happy to participate this final match between Sri Lanka team and Uzbekistan team. Mr. Kanchana Jayaratna, the President of Sri Lanka Volleyball Federation, he did a very good job. විශේෂයෙන් අපි සතුටු වෙනවා ආසියානු මධ්‍යම කලාපයේ කණ්ඩායම් 6ක් දවස් 7ක් තිස්සේ මේ ක්‍රීඩාංගණයට ඇවිල්ලා අපිට හොඳ තරඟ රාශියක් නරඹන්න අවස්ථාව ලැබුණා. අවසානයේදී ඩිෆෙන්ඩිං චැම්පියන් ශ්‍රී ලංකා කණ්ඩායම උස්බෙකිස්තාන් කණ්ඩායම පරාජය කළා. සුවිශේෂ ජයග්‍රහණයක් ලබා ගත්තා. ඒ වගේම අෆ්ගනිස්තාන් කණ්ඩායම 3 වෙනි ස්ථානයට පත් වුණා. මම මේ තුල දකින්නේ ශ්‍රී ලංකාවේ වොලිබෝල් ක්‍රීඩාවේ වර්තමානයේ සහ අනාගතය. ඩී සැම්සන්ස් කුජලික සමාගම ශ්‍රී ලංකාවේ වොලිබෝල් ක්‍රීඩාව පවත්වාගෙන යන්න අපිට ලොකු හයියක් ලබා දෙනවා. එක පැත්තකින් පාසල් ක්‍රීඩාව ගමට ගෙනියන්න වොලිබෝල් කාංචන ජයරත්න වොලිබෝල් ෆෙඩරේෂනයේ සභාපතිතුමා සුවිශේෂී උත්සාහයක් ගන්න ආකාරය පිළිබඳව අපි අවබෝධ කරගෙන තියෙනවා. ඔහු බොහොම ඩෙඩිකේටඩ්, බොහොම මහන්සි වෙලා කැපවීමකින් වැඩ කරන සභාපතිවරයෙක් වශයෙන් අපි දකිනවා. අපි දැක්කේ මේ ක්‍රීඩාංගණය තුල වොලිබෝල් ක්‍රීඩාවේ වර්තමානයේ ශ්‍රී ලංකාව ඉන්න තැන පිළිබඳව මම හිතන්නේ අපිට සතුටු වෙන්න පුළුවන්. ආසියානු කලාපේ, මධ්‍යම ආසියානු කලාපේ මෙතෙන්න ශ්‍රී ලංකාව රැගෙන එන්න පහුගිය කාලයේදී අපේ වොලිබෝල් ෆෙඩරේෂනේ හිටපු සභාපතිවරයා වගේ වර්තමාන සභාපතිතුමා සුවිශේෂී කාර්යභාරයක් ඉස්ස කළා තියෙනවා කියන එකත් මේලා මතක් කරන්න ඕනේ. අපේ ජාතික ක්‍රීඩාව වෙන්නේ වොලිබෝල්. our national game is volleyball. තර වොලිබෝල් ක්‍රීඩාව සංවර්ධනය කරලා බොහොම ඉස්සරහට ගෙනියන්න කැප වෙන වොලිබෝල් සම්මේලනයේ සභාපති කාංචන ජයරත්න මැතිතුමා ඇතුළු ඒ සියලු දෙනාට මම මගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. ඒ වගේම behalf of the Minister of Sports and Mr. Roshan Ranasinghe, Minister of Sports and Youth Affairs, behalf of him, I sincerely thanks for the Sri Lanka Volleyball Federation. You did a good job. මේ වොලිබෝල් තරඟාවලිය මේසා සාර්ථකව පවත්වාගෙන යන්න කටයුතු කළේ මම හිතන්නේ ඔබ ඒ පිළිබඳව මම මගේ ස්තුතිය සමස්ත රට වෙනුවෙන් අපේ ක්‍රීඩා අමාත්‍යාංශ වෙනුවෙන් ප්‍රකාශ කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා ජනාධිපති රනිල් වික්‍රමසිංහ මැතිතුමා නිරන්තරයෙන් අපිට අපේ රටේ ක්‍රීඩාව සංවර්ධනය කිරීම සඳහා ලොකු සහයෝගයක් ලබා දෙනවා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමා, අපේ රජය,
විශාල හයියක් ලබා දෙනවා. ඒ පිළිබඳව අපි අපේ ස්තුතිය ජනාධිපතිතුමාට අගමැතිතුමාට පුද කරනවා. විශේෂයෙන් අපි ඔක්කොම එකතු වෙලා මේ රටේ ක්‍රීඩාව සංවර්ධනය කිරීම සඳහා සුවිශේෂී කාර්යභාරයක් ඉෂ්ට කරනවා කවන්නකයි මේ අපි ඉන්නේ. පහුගිය දවස්වල අපි දැක්කා ආසියානු තරඟාවලියේ අපේ රටට සුවිශේෂී ජයග්‍රහණ රාශියක් අරගෙන ආවා. පහුගිය අවුරුදු 3ක කාලය තුල පදක්කම් තනි පදක්කම් සහ යුගල පදක්කම් විශාල ප්‍රමාණයක් අපිට ලැබුණා. විශේෂයෙන් ක්‍රිකට් අරුණාම අනික් ක්‍රීඩා වලට ගියාම අපිට වොලිබෝල් වලින් ආසියානු කලාපයේ ජය ගන්න පුළුවන් අවස්ථාවක් අපිට ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා මේ අවස්ථාවේ මේ ආරාධිත අමුත්තක වශයෙන් අද මට ඉන්න අවස්ථාව ලැබීම පිළිබඳව මගේ ස්තුතිය වොලිබෝල් ෆෙඩරේෂන් සභාපතිතුමාට පුද කරනවා. ඔබ කළ මේ මෙහෙවර අපි අමතක කරන්නේ නැහැ කවදාවත්. සුවිශේෂී කාර්යභාරයක් ඔබතුමා ඉෂ්ට කළා. ඒ වගේ වොලිබෝල් සම්මානීය අනිකුත් සියලුම නිලධාරීන්ට මම මගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. On this occasion, I sincerely thanks the participated teams. Sri Lanka කණ්ඩායම, ඒ වගේම Afghanistan, Uzbekistan, Nepal, Bangladesh, Saudi Arabia, and other participated countries. You visited Sri Lanka. Last 7 days you are in Colombo city. We call the paradise of the Asia, the garden of the Asia, the Sri Lanka. It's a beautiful country you visited. I invite you again and again. You can come to Sri Lanka and visit our country. සියලු දෙනාටම මමගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. All the best winning team ශ්‍රී ලංකා කණ්ඩායමටත් ඒ වගේම උස්බෙකිස්තාන් ටීම් එකටත් අෆ්ගානිස්තාන් ටීම් එකටත් මමගේ ස්තුතිය ප්‍රකාශ කරනවා. Thank you. Finally I thanks all. සියලු දෙනාටම සුබ දවසක් සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරමින් මම දෙන ස්තුතියි. ආයුබෝවන්. Thank you, sir. Pass it better, set it higher, hit it harder, and give it all you've got. That's what volleyball is all about. Ladies and gentlemen, we are going to move on to the first segment of the presentation ceremony. So volleyball is a team sport, and the way the team plays as a whole determines its success. But there are certain individuals who contributed more than their 100% towards the game. Now is the time to recognize their efforts and sportsmanship. We are going to move on to the presentation of individual awards. And to give away the first award, I cordially invite Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association, and he will be accompanied by Mr. Deepal Ekanayaka, Executive Committee Member of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, the award for the best outside hitter goes to number 16 of Sri Lanka, Kumara Bandara Mudyanselage Shehan Bandara. Can we hear a big round of applause for number 16? Best outside hitter, ladies and gentlemen. Thank you, Mr. Latif, for joining us on stage. And moving on to the next award, and to do the honors, I cordially invite Ms. Aida Abdul Hakim, Central Asian Volleyball Association Media Representative, and she will be accompanied by Ms. Renuka Nilmini, Executive Committee Member of Sri Lanka Volleyball Federation.
The award for the second best outside hitter goes to number 7 of Afghanistan, Ghulam Razul Haidari. Can we hear a big round of applause for number 7 of Afghanistan team? Thank you, ladies, for joining us on stage. And to give away the next award, I cordially invite Mr. Susil Ranasinghe, Control Committee member, and he will be accompanied by Mr. Lalit Priyantha, Executive Committee member of Sri Lanka Volleyball Federation. So next we have the best middle blocker. Ladies and gentlemen, the award for the best middle blocker goes to number 10 of Uzbekistan, Azizbek Kushkarov. Can we hear a big round of applause for Azizbek, number 10 of Uzbekistan team? Thank you, Mr. Ranasinghe, for joining us on stage. And moving on to the next award, I would like to invite Major General Mahesh Aberatna, Control Committee member, and he will be accompanied by Mr. Thenuka Malinda, Executive Committee member of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, the award for the second best middle blocker goes to number 3 of Sri Lanka, Panadurara Chigedon, Ayesh Pereira. Can we hear a big round of applause for Ayesh? Thank you, Major General Aberatna. And moving on to the next award, I cordially invite Mr. Mortaza FJ, VIS Director, and he will be accompanied by Ms. Krishanti Jayawardena, Executive Committee member of Sri Lanka Volleyball Federation. And the next award is for the best libero. Ladies and gentlemen, the award for the best libero goes to number 9 of Kingdom of Saudi Arabia, Hussein Al Murid. The international referee, Mr. Abdul Aziz, will accept the award on behalf of Hussein Al Murid. And moving on to the next award, thank you, Mr. Mortaza FJ, for joining us on stage. And moving on to the next award, I would like to invite Mr. Mohammad Shamiri, referee delegate, and he will be accompanied by Mr. Dhanapala Jayapadma, Executive Committee member of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, next award is for the best setter. The award for the best setter, the winner is number 5 of Uzbekistan, Mirziad Muradov. Thank you, Mr. Shamiri, for joining us on stage. And moving on to the next award, I would like to invite Mr. Mazud Yaztonpanov,
Technical Director on stage, and he will be accompanied by Mr. Kantasri Migamoge, Executive Committee Member of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, the award for the best opposite hitter. The winner is number 9 of Sri Lanka, Gonaragamage Lasindu Metmal Vasanta Priya. All right, so moving on to the next award, I would like to invite Mr. Masood Yasson Panov to remain on stage. And also, I would like to invite Mr. Harsha Samaranayaka, Vice President Brand and Media of Dialogue Asiata PLC, and they will be accompanied by Mr. Tushara Sampat Pereira, Treasurer of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, the next award is for the most valuable player. Let's see who it is. Most valuable player of Central Asian Men's Challenge Cup 2023 is Jalantarachige Mahela Bandara, number 19 of Sri Lanka. Can we hear a big round of applause for our very own Mahela Bandara? Ladies and gentlemen, that's the most valuable player of the tournament. Thank you, Mrs. Samaranayaka and Ms. Masood for joining us on stage. And next, we are going to move on to the medals awarding. And now we will take a group photograph with the control committee members. Ladies and gentlemen, they are the best players of the tournament who went up and above their duty and brought their teams to victory. So can we hear a big round of applause? So this is the dream team of the Central Asian Men's Challenge Cup 2023 tournament. So can we hear another big round of applause as they take their team photograph with the control committee members. A big thank you to the control committee members for joining us for the group photograph. And moving on to the medals awarding ceremony. To do the honors, I cordially invite Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association,
Admiral Dayal Sandagiri, former General Secretary of Sri Lanka Volleyball Federation. Mr. I.P. Vijay Ratna, Director Sports Development of the Ministry of Sports. Former Senior DIG of Sri Lanka Police, Priyantha Jakudi. And they will be accompanied by Mr. Chandana Vijay Singha, Vice President of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, the second runner-up of the Central Asian Men's Challenge Cup Colombo 2023 is Afghanistan. Thank you. A big thank you to distinguished guests for joining us on the presentation ceremony. And moving on to the next awarding of medals, I cordially invite Dr. Shemal Fernando, Director General of Sports, Mr. A.S. Nalaka, General Secretary of Sri Lanka Volleyball Federation, Mr. Gamini Jayasinghe, Treasurer of National Olympic Committee of Sri Lanka, Senior DIG of Sri Lanka Police, Priyantha Veerasurya, and they will be accompanied by Mr. K.R. D.C. Ratnamudali and Mr. Nimal Pereira,
Vice Presidents of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, the first runner-up of the Central Asian Men's Volleyball Challenge Cup Colombo 2023 is Uzbekistan. Thank you, gentlemen, for joining us to award the medals, and now to award the medals for the champions. I cordially invite our Chief Guest, Honorable Rohana Disanayaka, State Minister of Sports and Youth Affairs, Honorable Kanchana Jayaratna, President of Sri Lanka Volleyball Federation, Vice President of National Olympic Committee of Sri Lanka, and Chairman of Sabaragamuwa Provincial Council,
Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association, Dr. Shimal Fernando, Director General of Sports, Mr. Harsha Samaranayaka, Vice President Brand and Media of Dialogue Asiata PLC. Champions of the Central Asian Men's Volleyball Challenge Cup Colombo 2023 is Sri Lanka, ladies and gentlemen. Can we hear a big round of applause for the Sri Lankan team, the winners, the champions of the Men's Volleyball Challenge Cup Colombo 2023. Also, to give a quick reminder that volleyball is our national sport and we've been playing volleyball since 1916. So we've been playing volleyball for over 100 years, and these victories make us indeed proud as Sri Lankans.
A big thank you to our distinguished guests for joining us for the medals awarding. And now the most anticipated moment of the evening, the awarding of the trophies, ladies and gentlemen. And to award the trophy for the second runner-up, I cordially invite Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association, Admiral Dayas Handagiri, former General Secretary of Sri Lanka Volleyball Federation, Mr. I.P. Vijayaratna, Director Sports Development of the Ministry of Sports, former Senior DIG of Sri Lanka Police, Priyanta Jakudi, Mr. Chandana Vijay Singha, and they will be accompanied by Mr. Chandana Vijay Singha, Vice President of Sri Lanka Volleyball Federation. Ladies and gentlemen, can we hear a big round of applause for the second runner-up of the Central Asian Men's Volleyball Challenge Cup, Colombo 2023, Afghanistan. And they're now being handed over the trophy for the second runner-up. Thank you, gentlemen, for joining us for the trophy awarding. And to move on to the next trophy awarding, I would like to cordially invite Dr. Shemal Fernando, Director General of Sports, Mr. A.S. Nalaka, General Secretary of Sri Lanka Volleyball Federation, Mr. Gamini Jayasinghe, Treasurer of National Olympic Committee of Sri Lanka, Senior DIG of Sri Lanka Police, Priyanta Veerasurya, and they will be accompanied by Mr. K.R.D.C. Ratnamudali and Mr. Nimal Pereira, Vice Presidents of Sri Lanka Volleyball Federation. The first runner-up is, ladies and gentlemen, Uzbekistan, and the trophy, the first runner-up trophy will be handed over to the first runner-up team, Uzbekistan. Thank you, gentlemen, for joining us for the awarding of the trophy for the first runner-up. And moving on to the champions. The champions of the Central Asian Men's Volleyball Challenge Cup, Colombo 2023 is... Ladies and gentlemen, put your hands together for Sri Lanka. And to do the honors, I cordially invite Honorable Rohana Dissanayake, State Minister of Sports and Youth Affairs, Honorable Kanchana Jayaratna, President of Sri Lanka Volleyball Federation, Vice President of National Olympic Committee of Sri Lanka, Chairman of Sabaragamuwa Provincial Council, Mr. Mohammad Latif, President of Central Asian Volleyball Association, Dr. Shemal Fernando, Director General of Sports, and Mr. Harsha Samaranayake, Vice President, Brand Media, Dialogue Asiata PLC.
Ladies and gentlemen, champions of the Central Asian Men's Volleyball Challenge Cup, Colombo 2023, Sri Lanka. Can we hear another big round of applause for the defending champions, Sri Lanka, ladies and gentlemen. Taking volleyball in Sri Lanka to international heights, ladies and gentlemen, the men's volleyball team of Sri Lanka. A big thank you to our chief guest, Honorable Rohana Disanayake, State Minister of Sports and Youth Affairs, and all the other distinguished guests for joining us for the presentation ceremony. And now, to mark an end of an unforgettable volleyball experience, I cordially invite Honorable Rohana Disanayake, State Minister of Sports and Youth Affairs, to officially declare the Central Asian Men's Volleyball Challenge Cup 2023 closed. It gives me great pleasure to declare today the second Central Asian Senior Men's Volleyball Championship organized by the Sri Lanka Volleyball Federation, held at Sugathadasa Indoor Stadium with the participation of 6 countries, is closed. Thank you. Thank you very much. දෙදහස් විසිතුන මධ්‍යම ආසියානු වොලිබෝල් ශෘතාවලිය ශ්‍රී ලංකාවට ශෘතාව අද්දමින් මෙලෙසින් සමාප්ත වූ බව නිල වශයෙන් ප්‍රකාශයට පත් වුණා. Ladies and gentlemen, please rise to your feet for the national anthem of Sri Lanka.